ආයිබෝන් දුවේ පුතේ උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදේ 12 වෙනි ශ්‍රේණිය අවසන් ඒකකයේ 11 වෙනි ඒකකය දුවල පුතාලත් එක්ක 11 වෙනි ඒකකයේ සිද්ධාන්ත කොටස් සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා අවසන් කළා. අපි දැන් සූදානම් වෙලා ඉන්නේ 12 වෙනි ශ්‍රේණියේ අවසන් ඒකකයට අදාළ සමාලෝචන ප්‍රශ්න සාකච්ඡා කරන්න දරුවනේ. ඉතින් මේ සමාලෝචන ප්‍රශ්න දුවල පුතාලා දන්නවා. අපි හැම ඒකකයක් අවසානයේදීම මේ ඒකකයට අදාළ සමාලෝචන ප්‍රශ්න සහ ඒකකයට අදාළ ප්‍රායෝගික පරීක්ෂණවල අපිට කතා කරන්න තියෙන දේවල් ප්‍රශ්න විදියට ඉදිරිපත් කරලා දොළ පුතාලට උසස් පෙළ විභාගය සඳහා බහුවර්ණ මාදලියේ ව්‍යුහගත මාදලියේ සහ රචනා මාදලියේ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීම සඳහා රුකුලක් විදියට ඒ සිද්ධාන්ත කොටස් වලට අදාළව දුවේ පුතේ අපි මේ පාඩමට අදාළ සමාලෝචන ප්‍රශ්න සාකච්ඡා කරනවා. විශේෂයෙන්ම මේ සමාලෝචන ප්‍රශ්න සාකච්ඡාවෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ආදරණීය දුවල පුතාලට උසස් පෙළ විභාගයේදී බයකින් සැකයකින් තොරව ක්‍රමානුකූලව මේ පිළිතුරු ලියන්න හුරු කරනවා දුවේ පුතේ. විශේෂයෙන්ම සම්පූර්ණ ඒකක 19ටම අපි බලාපොරොත්තු වෙන දුවල පුතාලත් එක්ක මේ සමාලෝචන ප්‍රශ්න සහ ඒ ඒකකයට අදාළව තියෙන ප්‍රායෝගික පරීක්ෂණ වලට අදාළව දුවේ පුතේ අපි කරුණු ගෙනල්ලා ඒවා ප්‍රශ්න විදියට දුවල පුතාලත් එක්ක ඉදිරිපත් කරලා සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි දරුවනේ අපි අදත් ආරම්භ කරනවා උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදේ 12 වෙනි ශ්‍රේණිය අවසන් ඒකකයට එහෙම නැත්නම් 11 වෙනි ශ්‍රේණියට 11 වෙනි ඒකකයට අදාළ සමාලෝචන ප්‍රශ්නයි දරුවනේ අපි සාකච්ඡා කරන්න යන්නේ. හොඳයි අපි කෙලින්ම පළවෙනි සමාලෝචන ප්‍රශ්නෙට දැන් ඔබටත් පුළුවන් දුවේ පුතේ හැමදාම වගේ CR පොතක් අරගෙන ප්‍රශ්නේ ලියාගෙන ප්‍රශ්නට පිළිතුරු ලියන්න පුළුවන්. අපිත් එක්කම මේ ප්‍රශ්න සාකච්ඡාවට සමාලෝචන ප්‍රශ්න විවරණයට සාකච්ඡාවට එකතු වෙන්න පුළුවන්. ආදරණීය දොළ පුතාලට මේත් එක්කම පිළිතුරු ලියන්න පුළුවන් දරුවනේ. ඔබේ හැකියාව වැඩි දියුණු කර ගන්න. ඔබට ඔබ ලියනකොට ඔබේ දැනුවත්භාවය වැඩි වෙනවා වගේම අපි කියනකොට අහගෙන ඉන්නකොටත් දැනුවත්භාවය වැඩි වෙනවා. අනිවාර්යයෙන්ම මේක අහගෙන ඉන්න ගමන් ලියාගෙන පිළිතුරු ටික ලියාගෙන ගන්න දුවේ පුතේ. එහෙම ප්‍රැක්ටිස් කරන්න. එතකොට අමුතුවෙන් මේ ඒකකයට අදාළව පාඩම් කරන්න අවශ්‍ය නැහැ. ඕනා තැනදී බලා ගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඒකින්ද කොළ කෑලි වල කඩදාසි කෑලි වල ලියන්නේ නැතුව මේ සඳහා වෙනම CR පොතක් ප්‍රශ්න සමාලෝචන ප්‍රශ්න සඳහා උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදේ අපි 12 වෙනි ශ්‍රේණියේ අනෙකුත් ඒකක වලට සමාලෝචන ප්‍රශ්න වලට පිළිතුරු ලියවා වගේම මේ සඳහා දුවේ පුතේ සමාලෝචන ප්‍රශ්න සඳහා පිළිතුරු ලියීමට CR පොතක් භාවිතා කරන්න. එතකොට ඔබට ඕන වෙලාවක මීට අදාළ තොරතුරු ප්‍රශ්න වලට පිළිතුරු බලාගෙන විභාගයේ සඳහා පුහුණු වීම කටයුතු සිදු කරන්න හැකියාව ලැබෙනවා දරුවනේ. හොඳයි අපි කෙලින්ම යමු පළවෙනි සමාලෝචන ප්‍රශ්නෙට. බලන දරුවනේ ජෛව පද්ධති තාක්ෂණ වේද උසස් පෙළ භෝග වගාව සඳහා පාලිත පරිසර තත්ත්ව භාවිතයේ තාක්ෂණය තමයි දරුවනේ පාඩම උනේ. එහෙනම් අපි සමාලෝචන ප්‍රශ්න පළවෙනි සමාලෝචන ප්‍රශ්නට යමු දරුවනේ. හොඳයි ප්‍රශ්න අංක 1 ලියා ගන්න දරුවනේ ප්‍රශ්නේ පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාව යනු කුමක්ද? ඔන්න. දැන් ඉතින් මේක අපි පාඩම් පටන් ගද්දිනුත් කිව්වා මේ අර්ථ දැක්වීම අපි කරා. දැන් ඉතින් අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නේ ව්‍යුහගත මාදලියේ ප්‍රශ්නික අහනවා දරුවනේ. පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාවේ වැදගත්කම් පැහැදිලි කරන්න කියපුවම දුවේ පුතේ ඔබ අනිවාර්යයෙන්ම පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාව කියන්නේ මොකක්ද කියලා මේ අර්ථ දැක්වීම නිවැරදිව කරන්න ඕනේ. රචනා ප්‍රශ්නයක ඔබට නිවැරදි අර්ථ දැක්වීමට ඔබ දන්නවා හැඳින්වීම සඳහා ලකුණු 20ක් ලැබෙනවා දරුවනේ. ඉතිරි ලකුණු 80 තමයි මේ විශේෂයෙන්ම මම අපි කියපු රචනා ප්‍රශ්නේ මොකද්ද? රචනා ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන් පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාවේ වැදගත්කම් පැහැදිලි කරන්න කියලා. වැදගත්කම් නම් කිරීම සහ පැහැදිලි කිරීමට තමයි දුවේ පුතේ ඉතිරි ලකුණු 80 හම්බෙන්නේ. බහුවර්ණ මාදලියේ ප්‍රශ්නක ඔබෙන් කෙලින්ම අහන්න පුළුවන් මේ පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාව සඳහා භෝග වගාව පිළිබඳ නිවැරදි ප්‍රකාශය වන්නේ කියලා දරුවනේ. මේ පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාවට අදාළව නිවැරදි පිළිතුරක් නිවැරදි කරුණක් දීලා ඒ වගේම වැරදි කරුණු 4ක් දීලා දුවේ පුතේ මේ විදිහට පිළිතුරු 5ක් දෙන්න පුළුවන් බහුවර්ණ මාදලී ප්‍රශ්නයක. ඉතින් ඒ ආකාරයට මේ ඒකකයට අදාළව එලෙසින් බහුවර්ණ මාදලී ප්‍රශ්නත් අහන්න පුළුවන්. එහෙනම් අපි දැනටමත් දන්නවා මොකද්ද මේ පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාව කියන්නේ කියලා. නේද දරුවනේ? විශේෂයෙන්ම මේ පරිසර තත්ත්ව පාලනය කරමින් දුවේ පුතේ ආරක්ෂිත ගෘහයක් තුළ අපි දන්නවා නේද දරුවනේ? විශේෂයෙන්ම මේ වගා මාධ්‍ය පස් රහිත වගා මාධ්‍ය මේ වගා මාධ්‍ය විදියට විවිධ ද්‍රව්‍ය යොදා ගනිමින් දරුවනේ. නේද දරුවනේ? බොහෝ විට මේ වගා මාධ්‍ය විදියට පස් රහිත මාධ්‍යයක් භාවිතා කරන නිර්පාංශ වගා මාධ්‍යයක් සොයිල්ලස් කල්චර් මීඩියා එකක් තමයි භාවිතා කරන්නේ. සමහර අවස්ථාවල මේ ගෘහය තුළ තියෙන භූමියම අවශ්‍ය විදියට සකස් කරලා ඒ පස පිළිබඳව අදාළ විමර්ශන කරලා පරීක්ෂණ සිදු කරලා අවසන් කරලා ඒ පසම යොදා ගන්න සමහර අවස්ථාවලදී තියෙන්න පුළුවන්. නමුත් බහුලවම සිදු කරන්නේ පාලිත පරිසර තත්ත්වයටද භෝග වගාවේ දරුවනේ නිර්පාංශ වගා මාධ්‍යය යොදා ගන්න. ඉතින් මේ ආකාරයට විවිධ
වගා මාධ්‍ය යොදා ගනිමින් දරුවනේ පරිසර තත්ත්ව පාලනය කරමින් කියන්නේ මේ ගෘහය තුල පරිසර තත්ත්ව පාලනය කළා පාලිත පරිසර තත්ත්ව ලබා දීලා පරිසර තත්ත්ව පාලනය කරවට අවශ්‍ය කටයුතු සිදු කරලා භෝග වගා කිරීමයි දරුවනේ එමගින් විශේෂයෙන්ම පරිසර තත්ත්ව පාලනය කිරීමට සිදු කරන භෝග වගයෙන් අපේක්ෂා කරන දරුවනේ ගුණාත්මක භෝග වර්ධනයක් භෝග වර්ධනය සිදු කර ගැනීම බලාපොරොත්තු වෙනවා ඒ වගේම මේ භෝගයේ භෝග අස්වනු වල ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් ලබා ගැනීම අරමුණු කරගෙනයි දුවේ පුතේ මේ ආකාරයට විවිධ මාධ්‍ය යොදා ගනිමින් පරිසර තත්ත්ව පාලනය කරමින් වායව හා පාංශු පරිසර තත්ත්ව පාලනය කර ගනිමින් කරමින් සිදු කරනු ලබන භෝග වගාව තමයි දරුවනේ අපි මේ ආරක්ෂිත භෝග වගාව කියලා කියන්නේ. ඉතින් එහෙනම් මතක තියාගන්න මේකෙදි විශේෂයෙන්ම අපි කියන්න ඕනේ මේ වගාව තුලින් මේ භෝග වර්ධනය කර ගන්නවා වගේම මේ භෝග වර්ධනය කර ගැනීම ගැන විශේෂයෙන් කියන්න ඕනේ පුතේ මේ අස්වැන්නේ ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් ලබා ගැනීමට භාවිතා කරන ක්‍රමවේදයක්. අපි දන්නවා මේ ආරක්ෂිත ගෘහ තුල වගා කරන ලද භෝගවලට හොඳ ඉල්ලුමක් තියෙනවා. හොඳ වෙළඳපොළ වටිනාකමක් හොඳ වෙළඳපොළ මිලක් තියෙනවා. දැන් ඔබ සුපිරි වෙළඳසැලකට ගියොත් සාමාන්‍ය තත්ත්වයට තේ භෝග වගා කරලා තියෙන පස් රහිත මාධ්‍ය වල වගා කරපු තක්කාලි ප්‍රවේද ගන්න පුළුවන් අපිට. දැන් සාමාන්‍ය අර මාංශල මේ නෝන තක්කාලි ඔබ දන්නවනේ ගෙඩිය කපපුවාම ඇතුලේ නිකන් අර මස් මාංශලමයි ගතිය නැහැ නිකන් ඇතුලේ නිකන් මේ අපිට අවකාශය වගේ තමයි දකින්න තියෙන්නේ. ඇට බීජ තක්කාලි බීජ ටිකකුත් තියෙනවා. වැඩි ඇඹුල් ගතිය එහෙම අඩුයි රස අඩුයි. නමුත් අපි දන්නවා මේ ආරක්ෂිත ගෘහ තුල වගා කරන ලද මාංශල මේ තක්කාලි ග්‍රීන් හවුස් ටොමැටෝ කියලා මේවා තියෙනවා මිල වැඩි දරුවනේ සාමාන්‍යයෙන්. මේ දවස්වල නම් මිල කිලෝ එකක් 1200 විතර වගේ මිලක් යනවා මේ තියෙන තක්කාලි වල සාමාන්‍ය මිලත් එක්ක. ඉතින් සාමාන්‍ය මේ කිලෝ එකකට ග්‍රෑම් 500කට විතර ගෙඩි 3ක් විතර වගේ තමයි අල්ලන්නේ ළමයින්. කිලෝ එකකට ගෙඩි 6ක් 7ක් උපරිම අල්ලයි. 5 6ක් 7ක් 6ක් 7ක් තමයි 7ක් වගේ උපරිම අල්ලයි දරුවනේ කිලෝ එකකට. මාංශල මේ තක්කාලි මේක අපි කියන්නේ ග්‍රීන් හවුස් ටොමැටෝ කියලා ඔබට සුපිරි වෙළඳ සැන් වලින් මේක මිලදී ගන්න පුළුවන් හරිතාගාර තුල වගා කරන ලද තක්කාලි කියලා දරුවනේ බෙල් පෙපර් සලාද ඒ වගේම ස්ට්‍රෝබෙරි වගේ දේවල් අපි දන්නවා අපිට වෙළඳ පොලෙන් මිලදී ගන්න පුළුවන් මං හිතන්නේ දල අදහසක් දුවල පුතාලට මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාව නැත්නම් පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාව කියන එක සම්බන්ධයෙන් ආව දරුවනේ අපි කෙලින්ම පිළිතුරට යන් ඔයගොල්ලන්ට මේනකට දුවල පුතාලා පිළිතුර ලියලා ඇත්තේ අපි කෙලින්ම පිළිතුරට ගිහින් බලමු දරුවනේ මේ සම්බන්ධයෙන් අපි දැන් අර සිද්ධාන්ත කොටස් වගේ දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්නේ නැහැ දරුවනේ. මේකෙදි අපි බොහොම ඉක්මනින් මේ ප්‍රශ්න වලට පිළිතුරු සාකච්ඡා කරමින් යන්න. හොඳයි. පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාව වෙන කොහොමද කියලායි අපි අහුවේ. හරි. මෙන්න බලන්න. පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාව වෙන හරිනේ. භෝගයක් වගා කිරීමේදී එම භෝගයේ උපස්තරය ලෙස මාධ්‍ය ලෙස මීඩියා එක විදිහට කල්චර් මීඩියා එක විදිහට වගා මාධ්‍ය විදිහට දරුවනේ උපස්තරයේ ලෙස පවතින විවිධ මාධ්‍ය හා අන්න බලන්න වායව පරිසරයට කෘත්‍රිමව ප්‍රශස්ත තත්ත්ව ලබා දී වායව පරිසරයට කෘත්‍රිමව ප්‍රශස්ත පරිසර තත්ත්ව ලබා දී අපි දන්නවා අපි කියන ප්‍රධාන වශයෙන්ම වායව පරිසර තත්ත්ව පාලනය පිළිබඳවයි කතා කරන්නේ වර්ධනය භෝග වර්ධනය අස්වැන්නේ ප්‍රමාණය හා ගුණාත්මක බව වැඩි දියුණු කිරීමට කටයුතු කිරීමයි දරුවනේ පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාව කියලා කියන්නේ. ඉතින් දරුවනේ අපි දන්නවා මේ ක්‍රියාවලියේදී පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේදී භෝගේ වායව පරිසරයේ මෙන්ම පාංශු පරිසරයේ පාලනයටත් විවිධ ක්‍රමවේද යොදා ගන්න. වායව පරිසර තත්ත්ව වගේම ප්‍රධාන වශයෙන් වායව පරිසර තත්ත්ව පාලනය ගැනයි දරුවනේ අපි කතා කරන්නේ. ඒ වගේම පාංශු පරිසර තත්ත්ව පාලනය සඳහාත් අදාළ ක්‍රමවේද පියවර ගැනීමෙන් ඒ කටයුතු සිදු කිරීම සිදු කරන දරුවනේ ආරක්ෂිත භෝග වගාවක මං හිතන දරුවන්ට ඉතාමත්ම පැහැදිලි. ඉතින් ඔක තමයි දරුවනේ පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාව සම්බන්ධයෙන් ඔබ ස්ථිරවම පැහැදිලි කරන්න ඕනේ අර්ථ දැක්වීම මේ කරුණු ටික අදාළව අන්තර්ගත වෙන්න ඕනේ. මොනවද? මේ උපස්තර ලෙස පවතින විවිධ මාධ්‍ය හා මේ වායු පරිසරයේ දරුවනේ. වායු පරිසර කියපුවම අපි දන්නවා වායු පරිසර සාධක විදිහට තත්ත්ව විදිහට අපිට කතා කරන්න පුළුවන් දරුවනේ වර්ෂාපතනේ, උෂ්ණත්වය, ආලෝකයේ, තෙතමනේ, සුළඟ වගේ දේවල් දරුවනේ නේ. ඉතින් මෙන්න මේ වායව පරිසරයට කෘත්‍රිමව ප්‍රශස්ත තත්ත්ව ලබා දෙනවා දරුවනේ. ආටිෆිෂල් අවශ්‍ය කරන ප්‍රශස්ත තත්ත්ව ලබා දෙනවා. අපි ඔය ගැන කතා කරලා තියෙන දරුවනේ දීර්ඝ වශයෙන්. ඉතින් ලබා දීලා විශේෂයෙන්ම භෝග වර්ධනය සිදු කරන කිරීම ගැන කියලා තියෙනවනේ දුවේ පුතේ. අස්වැන්නේ ප්‍රමාණය හා ගුණාත්මක බව වැඩි දියුණු කිරීමට කටයුතු සිදු කිරීම තමයි මේ පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේදී සිදු වෙන්නේ කියන එක සම්බන්ධයෙන් අනිවාර්යෙන් මේ වචන ටික තියෙන්න ඕනේ. ඉතින් අවශ්‍ය නම් මෙහිදී වායු පරිසරයේ මෙන්ම පාංශු පරිසරයේද
පාලනයට අවශ්‍ය කටයුතු සිදු කරනවා කියන එක සඳහන් කරන්න පුළුවන් දරුවනේ සියලුම ලකුණු හම්බ වෙනවා. ව්‍යුහගත මාදිලී ප්‍රශ්නක වේවා රචනා මාදිලී හැඳින්වීමක ප්‍රශ්නකද වේවා මේ කරුණු ටික ලියා ගන්න පුළුවන් නම් අවශ්‍ය ලකුණු ටික සම්පූර්ණ ලකුණු ටික අපිට එකතු කර ගැනීමට හැකියාව තියෙනවා. හොඳයි දුවේ පුතේ අපි යමු ප්‍රශ්න අංක 2ට. අපෙන් අහනවා පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේ ඇති වැදගත්කම් මොනවාද කියලා. අපෙන් ඊට පස්සේ යන්න ඊළඟ හොඳ ප්‍රශ්නයකට එනවා අපිට. අපෙන් ඊළඟ ප්‍රශ්නේ අහනවන්න දැන් රචනා ප්‍රශ්නයකටත් ඔක අහන්න පුළුවන් හැඳින්වීම කරාට පස්සේ කෙලින්ම අපෙන් අහනවා පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේ වැදගත්කම් මොනවාද කියලා. අපිට කෙලින්ම කියන්න පුළුවන් පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේ වැදගත්කම් පැහැදිලි කරන්න කියලා දරුවනේ. කෙලින්ම එහෙම කියන්නත් පුළුවන්. පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේ වැදගත්කම් පැහැදිලි කරන්න කියලා අපිට කෙලින්ම කියන්න පුළුවන්. හරි අපි යමු කෙලින්ම පිළිතුරට. බලන්න දරුවනේ අපිට ප්‍රධාන කාරණාවක් මේ පරිසර තත්ත්ව පාලනය ගැන කියනකොට දරුවනේ අපිට මේ පාලිත පරිසර තත්ත්වයට භෝග වගාව හැඳින්වීමේදීම දරුවනේ කිව්වා මේ පාලනය කරන ලද පරිසර තත්ත්ව විශේෂයෙන්ම මේ පරිසර තත්ත්ව කෘතිමව ප්‍රශස්ත පරිසර තත්ත්ව ලබා දෙමින් කියලා. ඉතින් බලන්නකෝ දරුවනේ එහෙනම් දැන් අපිට එළියේ වර්ෂාපතනය තිබ්බත් අධික සුළඟක් තිබුණොත් අධික හිරු එළියක් නැත්නම් අධික ආලෝක තීව්‍රතාවයක් පතිතුනොත් දරුවනේ අපිට මේ කාලගුණික දේශගුණික බලපෑම් වලින් තොරව දරුවනේ අපිට මේ ආරක්ෂිත ගෘහය තුල මේ පරිසර තත්ත්ව කෘතිමව පාලනය කරමින් පරිසර තත්ත්වයේ ගෘහය තුල වැඩි වෙනකොට උෂ්ණත්වය වැඩි වෙනකොට උෂ්ණත්වය යථා තත්ත්වයට පත් කරන්න අවශ්‍ය ක්‍රමවේද අපි යොදා ගන්න. ආලෝක තීව්‍රතාවය අඩු වෙද්දී ප්‍රශස්ත ආලෝක තීව්‍රතාවයක් ලබා දීම සඳහා අපි කටයුතු කරනවා. ඔබට මතක ඇති LED බල්බ් භාවිතා කරනවා, ප්‍රතිදීප්ත පහන් භාවිතා කරනවා. ඒ වගේම උෂ්ණත්වය වැඩි වෙනකොට අපි හීටර්ස් භාවිතා කරනවා. ඔබට මතක ඇති. අපි ඒ වගේම ඔබට මතකද අපි විශේෂයෙන්ම තවත් මේ AC යන්ත්‍ර කියන්නේ වායු සමන කරන යන්ත්‍ර භාවිතා කරනවා තුන. අවශ්‍ය තෙතමන ප්‍රමාණය නැති වෙනකොට ෆෝගස් විදියට අපි ජලය ලබා දෙනවනේ දරුවනේ මිහිදොම් විදුවට විසුරුවා හරින ජලය. තෙතමනි අඩු වෙනකොට භෝග වලට අවශ්‍ය ජල සම්පාදන ක්‍රම ස්වයංක්‍රීයව පාලනය කරන ස්වයංක්‍රීය ජල සම්පාදන කටයුතු සම්පාදනය කරලා තියෙනවා. සිදුවෙන්න ඕන ආකාරයට අවශ්‍ය ආකාරයට. එහෙනම් අපිට එක කරුණක් තමයි මේ දේශගුණික බලපෑම් වලින් තොරව මේ භෝග වගා කටයුතු සාර්ථකව සිදු කරගන්න අවස්ථාව ලැබෙනවා. අහිතකර කාලගුණික තත්ත්ව වලින් භෝග වලට එන්න පුළුවන් හානි වැළැක්වෙනවා. අපි කිව්වේ එළියේ මොනතරම් මොන බාධක තිබුණත් අපිට ගැටලුවක් නැහැ. අපි ඇතුළත තත්ත්ව ප්‍රශස්තව පාලනය කිරීම සඳහා කෘත්‍රිම ක්‍රමවේද භාවිතා කරලා තියෙනවා. ස්වයංක්‍රීයව මේ ක්‍රියාවලිය පාලනය වෙන සංවේදක මගින් සංවේදක සහිත උපාංග තියෙනවා දරුවනේ. මගින් මේ අදාළ ක්‍රියාවලිය මනවින් සංවේදනය කරලා අපිට ඒ ක්‍රියාවලිය හොඳින් සංවේදනය කරලා ඒ ක්‍රියාවලිය පැවතිය යුතු ප්‍රශස්ත තත්ත්වයට ගේන්න අවශ්‍ය කටයුතු කරන ආරක්ෂිත ගෘහයක් තුළ එහෙනම් අපිට බාහිර පිටත මේ අහිතකර කාලගුණික බලපෑම් වලින් ඇති වෙන බලපෑම් පුතේ මේ ආරක්ෂිත ගෘහ තුළ භෝග වගාවේදී අවම වෙනවා. ඒක අපිට වැදගත්කමක් විදිහට සඳහන් කරන්න පුළුවන් දරුවනේ. දැන් අපි දන්නවා සමහර භෝගස්වනු එක කන්නයකට පමණයි තියෙන්නේ වාරයකට පමණයි. අපි දන්නවා රඹුටන් වගේ පළතුරු ගත්තම වාරයකට තියෙන්නේ. කාලයකට තියෙන්නේ දරුවනේ. දැන් රඹුටන් දැන් මේ දවස්වල රඹුටන් වාරි, දූරියන් වාරි. ඉතින් මේවා මේ එක අවුරුද්දකට සැරයක් හැදෙනවා. අපි දන්නවා කජු වාරේ. අපි කියන ඔන්න මේ කාලේ සිංහල අවුරුදු කිට්ටු වෙනකොට අපි කියනවා කජු හැදෙනවා මේ කාලෙට කියලා. රයිට්? පළතුරු වාර, කොස් වාරක. එක්ක අවුරුද්දකට දෙසරයක් කන්න දෙකක් හැදෙනවා තියෙනවා. කන්නයකට එක කන්නයකට සැරයක් හැදෙනවා තියෙනවා. කන්න දෙකේදීම අස්වනු පළදාව ලබා දෙන භෝගයක් තියෙනවා. අඹ. සමහර ගස්වල අඹ මේ අඹ හැදුන්නේ නැද්ද කියලා ගස්වල අහනවා. අපෙන් අහනවා දැන් හොඳ අඹ ගහක් තියෙනවා අපේ ගෙදර. රට අඹ ගහක් කියලා හිතන්නකෝ. නැත්නම් කරත්ත කලම්බන් හොඳ විලාට්නේ. අපි දන්නවා වෙල්ලයි කලම්බන්, කරත්ත කලම්බන් නේද පුතේ? තෙත් කලාපේන වෙල්ලයි කලම්බන්. නැත්නම් අපි දන්නවා කරත්ත කලම්බන් තමයි වේලි කලාපේට ප්‍රධාන මේ අඹ විදිහට හඳුන්වන්නේ අපි. ඊට අමතරව අපි දන්නවා විලාට්, රට අඹ නේද දරුවනේ. දැන් නම් අලුතෙන් මේ හදන අඹ වර්ග තියෙනවා ටොම් ජේසි, අල්ෆෝන්සු කියලා විවිධ අඹ වර්ග තියෙනවා දරුවනේ. ඉතින් නේද? පෙර වර්ගත් එහෙමයි. අඹත් එහෙමයි. දැන් මේ බොහෝමයක් භෝගස්සන අපි සාමාන්‍ය වගා ශාස්ත්‍රයක මේ පස් සහිත වගා මාධ්‍ය දෙක සිදු කරනකොට දරුවනේ අපි දන්නවා මේ වගේ මේ කාලයකට සැරයක් කන්නයකට සැරයක් තමයි මේ වගේ අස්වනු ලබා දෙන්නේ. ඉතින් නමුත් අපිට මේ ආරක්ෂිත ගෘහ තුල වගා කරද්දී අපිට වසරේ ඕනෑම කාලයකදී අස්වනු ලබා ගැනීම සඳහා මේ ගෘහය තුල පරිසර තත්ත්ව පාලනය කළා ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් ලබා ගැනීම සඳහා
සාර්ථකව භෝග වගා කටයුතු සිදු කරන්න පුළුවන්. ඒ කියන්නේ පුතේ අපිට අවාරයේදී වාරයට වගේම අවාරයේදීත් අපිට පුතේ අස්වනු ලබා ගන්න පුළුවන්. වාරයේදී වගේම අවාරයේදීත් අස්වනු ලබා දෙන්න ගන්න පුළුවන් ආකාරයට මේ ආරක්ෂිත ගෘහයක් තුළ අපිට ගෘහ තුළ වගා කරන භෝග වර්ග එළවලු පළතුරු වර්ග වගා කරලා වාරයේදී වගේදීම අපිට අවාරයේදීත් භෝග අස්වනු ලබා ගන්න හැකියාව තියෙනවා දරුවනේ. හරි. ඒ වගේම දරුවනේ ඊළඟ එක තමයි බලන්න කරුණු දෙකක් ගැන අපි කතා කරලා තියෙන දරුවනේ. හරි. ඒ වගේම අපිට මේ ආරක්ෂිත ගෘහ තුළ යම්කිසි පලිබෝධ උවදුරක් ඇති වුණොත් පුතේ මේ විශේෂයෙන්ම මේ පලිබෝධ උවදුරු පාලනය කිරීම ගෘහයක් තුළ පහසුයි පුතේ. දැන් වගා ශේෂ්ත්‍රයක භෝග වගා කරනකොට විශාල ඉඩමක ශේෂ්ත්‍රයක අක්කර ගණනාවක භූමියක වගා කරනකොට පුතේ අපිට මේ කෘමි පලිබෝධ පාලනය, වල් පැලෑටි පාලනය, පලිබෝධ විදිහෙන්නේ වල් පැලෑටිත් හඳුන්වන්නේ දරුවෝ නේද? කෘමි පලිබෝධ පාලනය වෙනත් සත්ත්ව පලිබෝධ මගින් භෝග ශාක වලට ඇති වෙන්න පුළුවන් උවදුරු පාලනය කරන්න අපිට අපහසුයි. මහා පරිමාණයෙන් විශාලම පැතුරුණොත් අපිට අපහසුයි විශාල ශේෂ්ත්‍රයක මේක පාලනය කර ඉක්මනින් මේ ශේෂ්ත්‍රය පුරා පැතිරෙන්න පුළුවන්. දැන් දුඹුරු පැල කීඩාවේගේ හානිය, ගොයම් මැස්සාගේ හානිය නේද පුතේ? ඉතින් එවැනි අපි දන්නවා භෝග වලට වී වගාවට වගේම අනිකුත් භෝග වලට හානි කරන පළතුරු මැස්සා නේද පුතේ? ඉල් මැස්සා විවිධ මේ නේද පුතේ භෝග වගාවට හානි කරන පළතුරු භෝග වලට එළවලු හා ධාන්‍ය භෝග වලට වගේම වී සඳහා වී භෝග සඳහා හානි කරන පලිබෝධකයෝ අපි දන්නවා. ඉතින් මේ පලිබෝධ පාලන වගා ශේෂ්ත්‍රයක ඇති වුණොත් අපිට ඒවා පාලනය කරන්න ඉතින් විවිධ ක්‍රමවේද භාවිතා කරන්න. නමුත් මේ ආරක්ෂිත ගෘහයක් තුළ අපිට මේ විශේෂයෙන්ම සීමිත ඉඩකඩකයි මේ කටයුතු කරන්න. ඉතින් අපිට බොහොම විමර්ශනශීලීව ඉඳලා ඒ කටයුතු කරලා අපිට පහසුවෙන් මේ පාලන කටයුතු සිදු කරන්න පුළුවන් මේ තුල. මොකද බොහොම නිරීක්ෂණයේ ඉඳලා පුතේ අපිට මේ කටයුතු පාලනය කරන්න පහසුයි. විශේෂයෙන්ම මේකදී අපි ගුණාත්මක බවින් ඉහළ රෝපණ ද්‍රව්‍ය භාවිතා කරන්න දරුවනේ. ඒක නිසා මේ වගා මාධ්‍ය ජීවාණුහරණය කළා ගෘහය තුල පස භාවිතා කරනවා නම් ඒ පස පිළිබඳ සැලකිලිමත් තුළ ජීවාණුහරණය කළා පසේ තත්ත්වය වයනයේ ව්‍යුහයේ ඝනත්වයේ සවිවරතාවයනි සාධක පිළිබඳව අපි විමසිලිමත් වෙලා අනතුරු තමයි භෝග වගා කිරීම කටයුතු කරන්නේ. වගා බඳුන් ගත්තත් දරුවනේ මේ ජල සම්පාදන ක්‍රම ගත්තත් පරිසර තත්ත්ව පාලනය කරමින් සිදු කරන නිසා දරුවනේ ගෘහය තුල අපි දන්නවා කෘමි ප්‍රතිරෝධී දැල් බොහෝ විට භාවිතා කරන්නේ. ජනෙල් පවා මේ කෘමි ප්‍රතිරෝධී දැල් වලින් ආවරණය කරනවා දරුවනේ. ඉතින් ඒක නිසා ගෘහය තුල අපිට බොහෝම පලිබෝධ පහානි ඇති වෙන්න තියෙන ඉඩකඩ අඩුයි. බැරි වෙලා මේකට පලිබෝධ පහන හානියක් ඇති වුණත් අපිට ඒක පාලනය කර ගැනීම අර ශේෂ්ත්‍රී සොයිල් කල්චර් නැත්නම් පස් රහිත වගා මාධ්‍යයක භෝග වගා කිරීමේදී පාලනය කරන්න යන වෙලාවට වඩා අඩු කාලයකදී ඊට වඩා පහසුවෙන් ආරක්ෂිත ගෘහයක් තුළ සිදු කරන භෝග වගාවකදී පලිබෝධ පාලන කටයුතු සිදු කරන්න පුළුවන්. ඉතින් ඒකත් මේ ආරක්ෂිත භෝග වගාවේ නැත්නම් පාලිත පරිසර තත්ත්වයටතේ භෝග වගාවේ තවත් වැදගත්කමක් විදිහට දුවේ පුතේ අපිට පලිබෝධ හා රෝග හානි වලින් භෝග ආරක්ෂා කරගත හැකි වීම. අන්න බලන්න. පලිබෝධ හා රෝග හානි වලින් භෝග ආරක්ෂා කරගන්න පුළුවන් ආරක්ෂිත ගෘහ තුළ භෝග වගාවයි. ඒ වගේම රෝග ඇතිවුවද පාලනය පහසුයි. අන්න බලන්නකො බැරි වෙලා රෝග ඇති වුණත් මේක පාලනය කරන එක කන්ට්‍රෝල් කරන එක පහසුයි පුතේ ගෘහය තුළ. මොකද සීමිත ඉඩ කඩකයි මේ කටයුතු සිදු කරන්නේ. ඒ නිසා මේක පාලනය කිරීම පහසු වෙනවා. ඒ වගේම රෝග හා පලිබෝධ පාලනය සඳහා දරුවනේ රසායනික ද්‍රව්‍ය භාවිතා නොකිරීම හෝ අවම ලෙස යොදා ගැනීම නිසා ආහාර විෂ වීම, පස, ජලය, වාතයේ දූෂණය වීම සිදු නොවීම. අන්න බලන්න. බොහෝ විට පලිබෝධ පාලනය සඳහා දරුවනේ ඔබ දන්නවා ආරක්ෂිත ගෘහ තුළ මේ රසායනික පලිබෝධ නාශක භාවිතා වෙන්නේ නැහැ. බැරි වෙලා යම් මට්ටමකට මේ පලිබෝධ ගහණය වැඩි වෙලා තිබුණොත් ඒක පාලනය කිරීම සඳහා පමණක් අපි දන්නවා යම් ප්‍රමාණයකට පලිබෝධ නාශක හිතකාමී විදියට භාවිතා කරනවා මේ භෝග වලට අස්වනු වලට හානි නොවෙන්න. ඒ වගේම අපි දන්නවා මේ ආරක්ෂිත ගෘහ තුළ භෝග වගාවේදී විශේෂයෙන් මේ සමෝදානිත පලිබෝධ පාලන ක්‍රම යොදා ගන්නවා. අපි දන්නවා මේ කෘමි ප්‍රතිරෝධ දැල් භාවිතා කළා. අපි කිව්වා වගේ අර කවුළු මේ දරුවනේ ලූවස් ඒවා අපි දන්නවා ජනෙල් වලත් අපි දන්නවා කවුළු ආවරණය කරලා තියෙන්නේ මේ කෘමි ප්‍රතිරෝධ දැල් වලින්. ඒ වගේම තව දෙයක් තමයි දරුවනේ මේ ඒකාබද්ධ පලිබෝධ පාලන ක්‍රම යොදා ගන්නවා. විශේෂයෙන්ම පලිබෝධයක දුටු විගස අපිට පුළුවන් පත්‍රයක හෝ පලිබෝධකයේ දැක්කොත් ඒ පත්‍රය ඉවත් කරන්න. ශේෂ්ත්‍රයෙන්ම යම් කිසි පැලයක මේ පලිබෝධ හානියක් තිබ්බොත් සම්පූර්ණයෙන් මේ පැලේ එළියට අයින් කරලා විනාශ කරලා දාන්න පුළුවන්. ගෘහයේ පැල කිහිපයක් එහෙම තිබ්බොත් අදාළ පලිබෝධ හානියට ලක් වූ පැල සම්පූර්ණයෙන්ම ගෘහය තුළින් ඉවත් කරලා විනාශ කරලා දාන්න පුළුවන් ඒවා. බැරි වෙලා එහෙම අපිට යම් පලිබෝධයේ පලිබෝධ ගහන යම් මට්ටමකට වැඩි වෙලා තිබ්බොත් අපිට අන්න ඒ අවස්ථාවේදී බොහොම පරිසර හිතකාමී ආකාරයට දරුවනේ අපිට මේකට භෝග වලට පලිබෝධ නාශකයක් භාවිතා කරලා පලිබෝධ පාලනය කරන්න පුළුවන්. ඉතින් ඒකත් අපි විශේෂයෙන්ම
අවශ්‍ය වූ අවස්ථාවකදී පමණයි කරන්නේ. එහෙම තමයි විශේෂයෙන්ම මේ ඒකාබද්ධ පලිබෝධ පාලන ක්‍රම නැත්නම් සමුදානිත පලිබෝධ පාලන ක්‍රමවලින් දරුණේ කටයුතු සිදු වෙන්නේ. ඒක නිසා දුවල පුතාලා හොඳට මතක තියාගන්න. අපි සාමාන්‍යයෙන් පස් සහිත මාධ්‍යයක වගා ශේෂ්ත්‍රයක භෝග වගා කිරීමේදී අපිට පලිබෝධ නාශක භාවිතා කරන්න වෙනවා දරුවනේ. අපි දන්නවා මේ භෝගයක පලිබෝධකයන් ආර්ථික හානිදායක මට්ටමට එන්න කලින් තමයි අපි මේ පලිබෝධ පාලනය කටයුතු ආරම්භ කරනවා දරුවනේ. භෝගයක ආර්ථික හානිදායක මට්ටමට කලින් මේ පලිබෝධ නාශක භාවිතා කරනවා. විශේෂයෙන්ම ඒ සඳහා අපි මේ භාවිතා කරන ක්‍රම ශිල්ප පලිබෝධ නාශක භාවිතා කරනකොට මේ රසායනික ද්‍රව්‍ය රසායනික පලිබෝධ නාශක භාවිතා කරනකොට දරුවනේ ඒ වශාක වලට වගේම පසට ඒ වගේම වායුගෝලේ ඒ වගේම මේවා දරුවනේ පස ඔස්සේ පසට තුළට කාන්දු වෙලා වැස්සීම ගැඹුරු වැස්සීම මගින් පුතේ භූගත ජලයට එකතු වීම මගින් මේ පලිබෝධ නාශක නිසා භූගත ජලයේ දූෂණය වීමට හැකියාව ඉඩ තියෙනවා දරුවනේ. නමුත් මේ ආරක්ෂිත ගෘහ තුල නැත්නම් පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේදී අපි දන්නවා මේ මගින් ඇතිවන හානිය බොහොම අවමයි. පස ජලය භූගත ජලයේ වායුගෝලයේ දූෂණය වීම අවම මට්ටමකයි පවතින දරුවනේ මේ පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගාවේදී. ඒකයි අපි කියන්නේ රෝග හා පලිබෝධ පාලනය සඳහා රසායනික ද්‍රව්‍ය භාවිතා නොකිරීම හෝ බොහෝ විට රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්නේ භාවිතා කරත් යම් අවස්ථාවකදී පලිබෝධ ගහණය වැඩි වෙලා අවම ලෙස යොදා ගැනීම නිසා පුතේ විශේෂයෙන්ම ආහාර විෂ වීම බලන්න ආහාර විෂ වීම මොකද මේ ආහාර විෂ වෙන්න පුළුවන් දරුවනේ මේ ආහාර වලට ගමන් කිරීම නිසා හරි ඒ වගේම පස ජලයේ වාතයේ දූෂණය වීම සිදු වෙන්නේ රයිට් ඒකත් විශේෂිත කාරණාවක් මතක තියාගන්න දරුවනේ ඒ වගේම පුතේ ආරක්ෂිත ගෘහ තුල ඉහළ පැල ගහණයක් පවත්වා ගැනීම මගින් ඉහළ අස්වනු මට්ටම් කරා ළඟා වෙන්න පුළුවන්. ආරක්ෂිත ගෘහ තුල ඔබ දන්නවා අපි දන්නවා බොහෝ විට මේ නිරෝගී ඒකාකාරී පැල ගහණයක් ඉහළ පැල ගහණයක් පවත්වා ගන්න පුළුවන් පුතේ. ඒක නිසා අපිට ඉහළ අස්වැන්නක් ලබා ගැනීමට අවස්ථාව තියෙනවා. ඒ මගින් ඉහළ අස්වැන්නක් ලබා ගැනීමට අවස්ථාව තියෙනවා. ඔබ දැක්කත් දන්නේ මේ සෝෂල් මීඩියා වල බොහෝ විට දාලා තිබුණා මේ ආරක්ෂිත ගෘහයක් තුල කෙසෙල් වගාවක් සිදු කරලා තියෙනවා. බොහොම සාර්ථකව මේ වගා මළු වල කරලා තියෙනවා. වගා මළු වල කරලා තියෙන දරුවනේ මේ වගා මළු වල කොහොබත් වගා මාධ්‍යයක පොලිතීන් බඳුන් තුල දරුවනේ කෙසෙල් පැල යම් මට්ටමකට ඔක්කොම ඊයේ ගෘහය තුල තිබ්බ පැල ගහනේ සම්පූර්ණ එක හා සමාන පැල ඒකාකාරී පැල පුතේ මෞෂාකයට සමාන ඒකාකාරී පැල විශේෂයෙන්ම අපි දන්නවා මේ ආරක්ෂිත ගෘහ තුල වගා කිරීම සඳහා අපි දන්නවා මේ විවිධ ක්‍රම පටකරෝපිත තාක්ෂණය මගින් නිෂ්පාදනය කරගන්නා පැල ශුද්‍ර ප්‍රචාරණය මගින් ලබා ගන්නා පැල යොදා ගන්න පුළුවන්. ඉතින් අපි දන්නවා විශේෂයෙන්ම ශුද්‍ර ප්‍රචාරණය ලබා ගන්නා පැල විභාජක පටකයි ශුද්‍ර ප්‍රචාරණය සඳහා යොදා ගන්නේ. පටකරෝපණය තවත් එක් අවස්ථාවක් තමයි ශුද්‍ර ප්‍රචාරණය කියන්නේ ආදරණීය දරුවනේ. ඒක නිසා අපි දන්නවා මෙහිකෙදී මේ ලබා ගන්නා පැල ඒකාකාරී. අපිට වාණිජ වගාවකදී මේ ඒකාකාරී පැල ගහණයක් ලබා ගැනීම වැදගත් වෙනවා. මොකද පුතේ එකම කාලයකදී අස්වනු නෙලන්න පුළුවන්. නඩත්තු කටයුතු, පලිබෝධ පාලන කටයුතු, මේ ජල සම්පාදන කටයුතු මේවා පහසුවෙන් කරන්න පුළුවන්. එකම කාලයකදී අස්වැන්න හට ගන්නවා. ඒ එකම කාලෙදී අස්වනු නෙලන්න අවශ්‍යයි හැකියාව තියෙන නිසා මේ සදා ශ්‍රමයේ අඩු කරගන්න පුළුවන් පුතේ. කාලේ අඩු කරගෙන මුදල් නාස්ති වෙන එක අවම කරගන්න අපිට අවස්ථාව ලැබෙනවා. එහෙනම් ඒකත් විශේෂිත වාසියක් මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවේදී මතක තියාගන්න දරුවනේ. එහෙනම් ආරක්ෂිත ගෘහයක් තුල ඉහළ පැල ගහණයක් පවත්වා ගැනීම මගින් අපිට ඉහළ අස්වනු මට්ටමක් කරා ළඟා වෙන්න පුළුවන්. මොකද අපි දන්නවා මේ අස්වනුත් ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් තමයි දරුවනේ මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවේදී අපිට ලබා ගන්න හැකියාව තියෙන්නේ. right ඒ වගේම අපි දන්නවා දරුවනේ මේ අපි නිතරම කතා වුණා මේ ආරක්ෂිත ගෘහ තුල සිදු කරන නිර්පාංශු වගා කටයුතු වල බොහෝ විට නිර්පාංශු වගා කටයුතුයි මාධ්‍ය යොදා ගන්න පුතේ සොයිල්ලස් කල්චර් එකක් යොදා ගන්න. ඉතින් මේකෙදී ඔබ අපි හැම අවස්ථාවකම කතා කරා මේ පැල නඩත්තුවේදී දරුවනේ මේ ජල සම්පාදනය ගැන නිතරම කතා වුණා. එහෙනම් දුවේ උත අපි දන්නවා ජල සම්පාදනය කතා කරපුවාම මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවේදී ඔබට මතකද දරුවනේ භාවිතා කරන ප්‍රධානතම ජල සම්පාදන ක්‍රම දෙක. අපි ශුද්ධ ජල සම්පාදනයක් භාවිතා කරන්න දරුවනේ ශේෂ්ත්‍රයේ යම් සීමාවකට පීඩනයක් යටතේ ජලයේ සැපීමයි ශුද්ධ ජල සම්පාදනයේ සිදු වෙන්නේ පුතේ. ශේෂ්ත්‍රේ නැත්නම් වගා භූමියේ ආරක්ෂිත ගෘහයක නම් නේද පුතේ යම් සීමිත ප්‍රදේශයකට දරුවනේ පීඩනයක් යටතේ ජලය රැගෙන යාමයි දරුවනේ මේ ශුද්ධ ජල සම්පාදනයේ සිදු වෙන්නේ. අපි භාවිතා කරන ප්‍රධානතම ශුද්ධ ජල සම්පාදන ක්‍රම දෙකක් නැත්නම් මයික්‍රෝ ඉරිගේෂන් සිස්ටම් දෙකක් තමයි දරුවනේ බිඳු ජල සම්පාදනය සහ විසුරුම් ජල සම්පාදනය. මේ දෙකිනුත් ආරක්ෂිත ගෘහ තුල බහුලවම භාවිතා වෙන්නේ මේ බිඳු ජල සම්පාදනය නැත්නම් ඩ්‍රිප් ඉරිගේෂන්.
විසුරුම් ජල සම්පාදනයත් භාවිතා කරනවා, ස්ප්‍රින්ක්ලර් ඉරිගේෂන් එකත් භාවිතා කරනවා. ජලයේ විසුරුම් විදියට යවන ක්‍රමයක් තියෙනවා අපි දන්නවා. එහෙනම් දරුවනේ හොඳට මතක තියාගන්න මේ බින්දු ජල සම්පාදනයේදී ජලයත් සමගම පොහොර භෝග වලට සැපයීම සිදු කරනවා. බලන්න කොච්චර ප්‍රයෝජනවත්ද කියලා. ඉතින් ඒකෙන් කාලේ මේ ශ්‍රමයේ ඉතිරි කර ගන්න පුළුවන් පුතේ. ඉතින් ඒකෙන් නේද වැඩි මිනිස් ශ්‍රමයක් යොදන්න ඕනේ. එකපාරම මේ වැඩේ කරනෝනේ ජලය අපිට ජලය සංරක්ෂණය කරගන්නත් ඒක හේතුවක් වෙනවා පුතේ. නේද පුතේ? ජලය මොකද ජලය අපිට සංරක්ෂණය කරගන්න ඕනනේ. මේ බින්දු ජල සම්පාදනය සහ විසුරුම් ජල සම්පාදනය කියන්නේ වඩාත් කාර්යක්ෂම ජල සම්පාදන පද්ධතිය පුතේ. භෝගයේ සීමිත ප්‍රදේශයකට භෝගයේ මූල පද්ධතිය අවටනේ පුතේ තෙත්වීම සිද්ධ වෙන්නේ අපි දන්නවනේ. අර අපි කූරක් එකට ගැහුවට පස්සේ නේද පුතේ? බඳුනට කූරක් ගැහුවට පස්සේ ප්‍රධාන නල ඔස්සේන කුඩා අපි දන්නවා මේ ජලයේ සපයන සැපයුම් නල තියෙනවා. කුඩා නල තුල අග කූරක් තියෙනවා පුතේ. ඒකේ ඩ්‍රිප් එකකින් අපි දන්නවා එමිට් වෙනවා. නේද? ජලයේ පොඩ ඩ්‍රිප් වයිස් බිඳුව තමයි මේ බඳුනට ලැබෙන්නේ වැටෙන්නේ පුතේ. ඉතින් ඒ නිසා අපි දන්නවා මේ ජල සම්පාදන ක්‍රමය ගත්තාම ඉතාම කාර්යක්ෂම ජල සම්පාදනයක්. ජල සම්පාදන පද්ධතිය ක්‍රියාත්මක කරලා තියෙන අතතුර අපි දන්නවා ජලයේ බිඳුව වශයෙන් මේ බඳුන තුළට ඩ්‍රිප් වයිස් බිඳුව වැටෙනවා. ඉතින් තෙතමනේ ප්‍රමාණවත් කියලා තෙතමන සංවේදක මගෙන් හඳුනාගත්තට පස්සේ පුතේ ස්වයංක්‍රීයව ජල කරාම වැසීම සිද්ධ වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ පරිසර තත්ත්ව එක් පරිසර තත්ත්ව පාලනය කරන යොදාගෙන තියෙන ක්‍රම ඒ අවස්ථානුකූලව අපි බලාපොරොත්තු වෙනවා දුවල පුතාලට කියලා දෙන්න. එහෙනම් දරුවනේ පොහොර හා ජලයේ එකම පද්ධතියකින් මේ ආරක්ෂිත ගෘහ තුල වගා කරලා තියෙන භෝගවලට ලබා දීම නිසා භෝග අස්වනු වැඩි වෙනවා. ස්ථීරව මේක හේතුවක් වෙනවා දරුවනේ භෝග අස්වනු වැඩි වෙන්න. ඒ වගේම ශ්‍රමය වගේම ජලය ඉතිරි කර ගන්න පුළුවන් දරුවනේ. ඒ වගේම මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවේදී දරුවනේ පාංශු ඛාදනය සිදු වෙන්නේ නැති තරම් සිදු වුණත් යම් අවම මට්ටමකටයි සිද්ධ වෙන්නේ දරුවෝ. රයිට්. අපි නියමාකාරයට මේ ගෘහය සකස් කරලා දරුවනේ ආරක්ෂිත ගෘහයක් තුළ භෝග වගාව බොහෝ විට සිදු කරන්නේ අපි දන්නවා මේ පස් රහිත මාධ්‍යයක වගා මලු. ඔබ දන්නවා ස්තිරස් වගා මලු. අපි තිරස් වගා මලු ගැන කතා කරා, ජලරෝපිත වගාවන් ගැන කතා කරා දරුවනේ ආරක්ෂිත භෝග වගාවකදී. ඒ නිසා මේ පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගා කරනවට දරුවනේ අපි කියනවා පාංශු ඛාදනය නොවීම. පස ඛාදනය අපි දන්නවා පස තියෙන ස්ථානයකින් වෙනත් ස්ථානයකට ගිහිලා තැම්පත් වීම තමයි දරුවනේ අපි පාංශු ඛාදනය කියන්නේ. ඉතින් අපි දන්නවා මේ ආරක්ෂිත ගෘහ තුල වගාවේදී පාංශු ඛාදනය සිදු නොවීම එහෙම නැත්නම් සිදුවීමක් යම් ආකාරයකින් බොහෝම අවම ලෙස නොසලකී හරි අන්දමින් තමයි ඒක සිද්ධ වෙන්නේ. අවම වීම නිසා බණේ පාංශු ඛාදනය නොවීම අවම වන නිසා අපිට මේ වගා භූමි පවත්වා ගන්න පුළුවන්. ඒ ආකාරයට සකස් කරලා පසේ වගා කරනවා නම් මේ දරුවනේ භෝග වගා කරනවා නම් පස් සහිත මාධ්‍යක මේ ගෘහය තුල පස භාවිතා කරනවා නම් අපි දන්නවා නිසා පාත්‍ය ඉදි කරනවා ප්‍රදේශයට අනුව ප්‍රදේශයට අනුකූලව අපි දන්නවා සුදුසු පාත්‍ය වර්ගය තෝරගන්න අපි දැන් උස්සු පාත්‍යද මේ දරුවනේ ගිල්ලු පාත්‍යද සමතලා පාත්‍යද මොනවද කියන ආකාරයනව අපිට පස භූමිය සකස් කර ගැනීම තුලින් දරුවනේ හැකියාව තියෙනවා පාංශු ඛාදනය සිදු නොවීම වගේම දරුවනේ අවම වන ලෙස භූමිය පවත්වා ගන්න පුළුවන්. ඒකත් ආරක්ෂිත භෝග වගාවේ පාලිත පරිසර තත්ත්වයටදී භෝග වගාවේ විශේෂිත වැදගත්කමක් විදිහට අපිට දුවල පුතාලට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම දරුවනේ යෙදවුම් භාවිතයේ අවම කිරීම නිසා වගාවේ කාර්යක්ෂමතාවය ඉතා ඉහළ අගයක පවත්වා ගැනීම. දැන් අපි පස් සහිත මාධ්‍යයේදී භෝග වගා කිරීමේදී වගේ මේ යෙදවුම් භාවිතයේ අඩුයි දරුවනේ. යෙදවුම් භාවිතයේ අඩුයි මේකෙදී. ඒ කියන්නේ කෘෂි කාර්මික වගාවක් සඳහා අපි දන්නවා යොදන්නේ නේද අවශ්‍ය දේවල් යෙදවුම්. නේද මොනවද පුතේ යෙදවුම් විදිහට ප්‍රධාන වශයෙන් යෙදවුම් කියන්නේ දරුවනේ මේ ජලය යොදන්න ඕනේ. පොහොර යොදන්න ඕනේ දරුවනේ නේද? ඒකේ අපි දන්නවා කාලානුරූපීව භෝග වගාව සඳහා දැන් ඔබ දන්නවා ගොයම් වී වගාවේ නම් මඩ පොහොර, බණ්ඩි පොහොර නේද දරුවනේ අපි කියලා මේ යූරියා පොහොර අවශ්‍ය වෙනවා. නේද දරුවනේ ඉතින් ඒ අනුකූලව යොදන්න ඕන දේවල් පලිබෝධනාශක ඒ අතරතුර වල්නාශක නේද දරුවනේ. ඉතින් මෙන්න මේ වගා ශේෂ්ත්‍රයේ භෝග වගාව සඳහා යොදන්න ඕන යෙදවුම් ප්‍රමාණය දරුවනේ විශේෂයෙන්ම අපි දන්නවා අවම නිසා පුතේ යෙදවුම් අවමයි. භෝග වගාව සඳහා යොදවන්න තියෙන දේවල් යෙදවුම් අවමයි. ඒක නිසා වගාවේ කාර්යක්ෂමතාව ඉතා ඉහළ අගයක තියෙනවා පුතේ. රයිට්. ඒ වගේම වෙළඳ පොළ ඉල්ලුම හා මිල අධික වන පරිදි අපිට ගුණාත්මක අස්වනු නිෂ්පාදනය කරන්න පුළුවන්. මම දරුවන්ට උදාහරණයක් කිව්වා දැන් ඔය පුඩ් සිටි වල සුපිරි වෙළඳ සැල වල අපි දන්නවා මේ ග්‍රීන් හවුස් මේ ටොමැටෝ වලට ග්‍රීන් හවුස් බෙල් පෙපර් වලට ග්‍රීන් හවුස් ස්ට්‍රෝබෙරි ග්‍රීන් පීස් සලාද තියෙනවා නේ පුතේ. පිපිඤ්ඤා ඒ වගේම ගර්කින් වගේ දේවල් සලාද කොළ. ඉතින් මෙන්න මේ හරිතාගාර තුල නිෂ්පාදනය කරන මේ ප්‍රශස්ත තත්ත්ව ලබා දීලා කෘතිමව ලබා දීලා ආරක්ෂිත ගෘහයක් තුල මේ ආකාරයේ ජලය සහ පොහොර දෙකම එක විට සපේලා නේද පුතේ අස්වැන්න වැඩි අස්වැන්න ප්‍රමාණාත්මකව ඒකනේ පුතේ අපි කිව්වේ අර මාංශල මේ තක්කාලි
ටොමෑටෝ එක ග්‍රීන් හවුස් ටොමෑටෝයි සාමාන්‍ය අපි දැන් මේ දිනවල වගා කරන ටොමෑටෝ එකකුයි ගත්තාම හාත්පසින් වෙනස්. ස්කන්ධයේ බර වැඩි, රස වැඩි නේද පුතේ? පැහැය ගත්තාම බලන්නේ දීප්තිමත් රතු පැහැයක් ඒ වගේ තියෙන්නේ. නේද තක්කාලි වල මේ ෂයින් එක හොඳ පෙනුම ඒක බලන්න ගුණාත්මක භාවයේ ක්වොලිටි එක වගේම ප්‍රමාණාත්මකවත් හොඳ අස්වැන්නක් ලබා ගැනීමට අපිට හැකියාව තියෙනවා. එහෙනම් දරුවනේ වෙළඳපොළ ඉල්ලුම මේ මාකට් එක තුල මේ අපි දන්නවා ආරක්ෂිත ගෘහ තුල ග්‍රීන් හවුස් ভেජිටබල් ෆෘට්ස් වලට හොඳ ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම හොඳ වෙළඳපොළ මිලකුත් තියෙනවා දරුවනේ. ඒ නිසා වෙළඳපොළේ ඉල්ලුම හා මිල අධික වන පරිදි අපිට ගුණාත්මක අස්වනු ලබා ගන්න පුළුවන් පුතේ. දරුවනේ මේ ආරක්ෂිත ගෘහයක් තුල සිදු කරනු ලබන භෝග වගාව මගින්. හොඳයි දරුවනේ අපි ඊළඟ ප්‍රශ්නයට යමු. රයිට් තවත් බලමු දරුවනේ අපි කරුණු ටිකක්. විශේෂයෙන්ම ආරක්ෂිත භෝග වගාවේ වැදගත්කම් නැත්නම් පාලිත පරිසර තත්ත්වයට භෝග වගාවේ වැදගත්කම් ගැනයි දරුවනේ අපි කතා කරන්නේ. වැදගත්කම් කිව්ද 2යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9ක් කතා කරලා තියෙන දරුවනේ. රයිට් තව බලමු අපි කිහිපයක්. හරි. තව කිහිපයක් බලමු දරුවනේ. ඔයගොල්ලෝ උත්තර තවත් කරුණු කිහිපයක් අපි බලන්න. බාහිර පාරිසරික සාධක මගින් භෝග නිෂ්පාදනයට වන හානි. මොනවද දරුවනේ මේ බාහිර පාරිසරික සාධක? ආලෝකයේ, උෂ්ණත්වයේ, වර්ෂාපතනයේ, සුළඟ, සාපේක්ෂ ආර්ද්‍රතාවය, වායුගෝලීය පීඩනය කියලාත් අපිට දැන් අලුතෙන් මේ සාධකයක් එකතු කරලා තියෙනවා දරුවනේ. එහෙනම් මෙන්න මේ බාහිර පාරිසරික සාධක මගින් භෝග නිෂ්පාදනයට යන හානි දරුවනේ අවමයි දරුවනේ. ඇයි? ගෘහය තුල පරිසර තත්ත්ව පාලනය කරනවානේ දරුවනේ. පරිසර තත්ත්ව පාලනය කරනවානේ. ඒ සඳහා ගෘහය තුල මේ උසස් තාක්ෂණික ශිල්ප ක්‍රම භාවිතා කරනවානේ දුවේ පුතේ. ඒක නිසා අපිට නිශ්චිත වෙළඳපොළ ඉලක්ක ඔස්සේ දරුවනේ ඉලක්ක කරගත්ත මාකට් එකකට වෙළඳපොළකට දරුවනේ අපිට වාණිජ කෘෂිකර්මාන්තයට සැලසුම් සහගතව යොමු වෙන්න පුළුවන්. මොකද අවසානයේදී ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් දරුවනේ ලබාගෙන දෙන්නේ. මම නිතරම දොළ පුතාලට කිව්වා අපි මේ වගා නැත්තම් අපි මේ ආරක්ෂිත ගෘහය ඉදි කරන්න යන වියදම අපිට හරියටම වගා කන්න දෙකක් තුන්වෙනි වගා කන්නේදී ඉඳන් අපිට ලාභ ලැබෙන්නේ දරුවනේ. අපිට තුන්වෙනි වගා කන්නේ බොහෝ විට දෙවෙනි වගා කන්නේ දක්වා අපිට මේ සඳහා යන වියදමක් මූලික වියදම වැඩි කියවනේ පුතේ ආරක්ෂිත ගෘහ සඳහා. ඉතින් අපිට තුන්වෙනි වගා කන්නේ සිට අපිට තනිකරම ලාභයයි ගලාගෙන ඉන්නේ. ඉතින් ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් වයි. ඔබ නිකමට ගිහිල්ලා බලන්න සුපිරි වෙළඳසැලකට දයාබර දුවේ පුතේ මේ ග්‍රීන් හවුස් ටොමෑටෝ කියන එක අරගෙන බලන්න දැක්කහම ආසයි ගන්න මිලදී ගන්න ආසයි හිතෙනවා බෙල් පෙපර් එක බලන්න ස්ට්‍රෝබෙරි එක බලන්න මේකේ වගා කරලා තියෙන අනෙකුත් සලාද වර්ග කොළ එළවලු වර්ග බලන්න දුවේ පුතේ ඒ වගේ ගුණාත්මක භාවය සහ ක්වොලිටි එක වගේම ක්වොන්ටිටි එක ප්‍රමාණය බලන්න සාමාන්‍යවත් එක සංසන්දනය කරලා බලන්න ඉතින් ඇත්තටම නියම වෙළඳපොළක් හොඳ මාකට් එකක් කෙලින්ම අපිට වාණිජ්‍ය කෘෂිකර්මාන්තයට යොමු වෙන්න පුළුවන් පුතේ මේ තුල සාර්ථකව පරිසර තත්ත්ව පාලනය කරමින් මේ භෝග වගා කටයුතු නිරත වුණොත් දරුවනේ අනිවාර්යයෙන්ම අපිට හොඳ මාකට් වැලියු එකක් තියෙන නිෂ්පාදන වෙළඳපොළට ඉදිරිපත් කරන්න පුළුවන් දරුවනේ. කෙලින්ම මේ ග්‍රීන් හවුස් ভেජිටබල්ස් ෆෘට්ස් වෙනමම තියෙනවා පුතේ ගන්න පුළුවන් අපිට. එහෙනම් ඒකයි විශේෂයෙන්ම බාහිර පාරිසරික සාධක මගින් අපි දන්නවා ආරක්ෂිත ගෘහයක් තුළ භෝග වගා කරනකොට ඒවා මගින් ඇති කරන බලපෑම දරුවනේ අවමයි. ඒක නිසා අපිට නිශ්චිත වෙළඳපොළ ඉලක්ක ඔස්සේ මේ වාණිජ කෘෂිකර්මාන්තයට සැලසුම් සහගතව හොඳට ප්ලෑන් කරලා යොමු වෙන්න පුළුවන්. ඒකයි ආදරණීය දුවල පුතාලට මම කිව්වේ තුන්වෙනි වගා කන්නේ සිට අපිට ප්‍රොෆිට් එක ලාභයයි සම්පූර්ණ ලැබෙන්නේ තැන් සිට අපිට. රයිට් හරි. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපි දන්නවා අපි නිතරම කියනවා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ උද්‍යාන භෝග හා පර්යේෂණ දෙපාර්තමේන්තුව මගින් අපි දන්නවා පුහුණු වැඩමුළු පවත්වන දරුවනේ මේ ආරක්ෂිත ගෘහ තුළ භෝගාගාව සම්බන්ධයෙන් කොහොමද නිවැරදිව ආරක්ෂිත ගෘහ ස්ථාපිත කරගන්නේ ඒවා තුළ පරිසර තත්ත්ව පාලනය කරන ආකාරය ඒ තුළ වගා කරන සුදුසු භෝග වර්ග කොහොමද භෝග වගා කටයුතු සිදු කරන ආකාරය සම්බන්ධයෙන් සම්පූර්ණ මේ පුහුණු වැඩමුළු පවත්වන දරුවෝට කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ මේ ගන්නෝරුව උද්‍යාන භෝග හා පර්යේෂණ දෙපාර්තමේන්තුවට කතා කරලා ඔබට අවශ්‍ය වැඩිදුර තොරතුරු ලබා ගැනීමටත් පුළුවන් දරුවනේ. ඒක ආරම්භ කරන්න හොඳ අවස්ථාවක් විදිහට අපිට කියන්න පුළුවන්. ඒ වගේම මේ භාවිතා කරන තවන් තාක්ෂණික ක්‍රම පුතේ ඉතා කාර්යක්ෂම වීම. ඒක මේ සම්ප්‍රදායික ක්‍රම වලට වඩා මේ ආරක්ෂිත ගෘහ තුල භාවිතා කරන මේ තවන් තාක්ෂණික ක්‍රම ඉතාමත්ම කාර්යක්ෂමයි දරුවනේ සම්ප්‍රදායික ක්‍රම වලට වඩා. ඉතින් ඒකත් අපිට මේ ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළස්වන්නක් ලැබීමට හේතු වෙනවා. මොකද පුතේ මේ භාවිතා කරන තවන් තාක්ෂණික ක්‍රම කියලා කියන්නේ
උදාහරණයක් වෙදුවට අපි දන්නවා මේ වගා තවාන් මගින් තමයි මේ ආරක්ෂිත ගෘහ තුල සංස්ථාපනය කරගන්න අවශ්‍ය කරන පැල නිෂ්පාදනය කරගන්න පුතේ. ඉතින් මේ තවාන් ගැන කතා කරපුවම අපිට මේ පැල තවාන් විශේෂයෙන්ම කියන්න ඕන. ඔබ දැක්කා අපි මේවා කතා කරා විශේෂයෙන්ම අර ස්පොන්ජ් තවාන් භාවිතා කරලා පැල හදාගත්තා වගේම විශේෂිත ට්‍රේ භාවිතා කරලා ඒ ට්‍රේස් වල තියෙන බඳුන් වලට අපි වගා ජීවාණුහරිත වගා මාධ්‍ය ඒ තුල පුරවලා ඔබට මතකද දරුවනේ ඒ තුල බීජ සංස්ථාපනය කරලා බීජ පත්‍ර පළවෙනි බීජ පත්‍ර දෙක දිග හැරෙනකොට ඔබට මතකද ඒවත් වලට පෝෂක ද්‍රාවණය ලබා දීලා මේ තත්ත්ව තාක්ෂණීය භාවිතා කරලා අපි සම්ප්‍රදායික ක්‍රමයකදී නම් ඔබ දන්නවා නිකන් තවන් ගත්තාම මේ බඳුන් තවන් තියෙනවා දරුවනේ ඒ වගේම අපි දන්නවා බිම අපි සකස් කරන උස්සු තවන් තියෙනවා ඒ කියන්නේ වර්ෂාපතනයේ වැඩිපුර වර්ෂාපතනය ලැබෙන ප්‍රදේශවල නම් උස් තවන් වියලි කලාපෙට නම් ගිල්ලු තවන් ජලයේ රඳව තබා ගන්න එපා සාමාන්‍ය අතරමැදි කලාපෙට වගේ නම් අපිට සමතලා තවන් භාවිතා කරන්න පුළුවන්. ඉතින් නමුත් ඔබ දන්නවා ආරක්ෂිත ගෘහ තුල භාවිතා කරන මේ තවන් ශිල්ප ක්‍රම ඇත්තටම තාක්ෂණික ක්‍රමවේද භාවිතා කළා නේද දුවේ පුතේ දරුවනේ අපි සිදු කරන්නේ. ඒක නිසා විශේෂයෙන් මතක තියාගන්න දරුවනේ මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවේදී භාවිතා කරන තවන් තාක්ෂණික ක්‍රම ගත්තාම ඉතා කාර්යක්ෂම ක්‍රමවේද මේ සම්ප්‍රදායික ක්‍රම වලට වඩා ඒකත් දරුවනේ සුවිශේෂිත කරුණක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ආරක්ෂිත ගෘහ තුල භෝග වගා කිරීම නිසා දරුවනේ කාර්යක්ෂම ලෙස වගා භූමි කළමනාකරණය මගින් වැඩි ඵලදාවක් ලබා ගන්න පුළුවන්. අන්න බලන්නකො. දැන් මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවෙන් අපිට කාර්යක්ෂම ලෙස මේ වගා භූමිය වල කටයුතු කරන්න පුළුවන්. ඵලදායී විදිහට භූමි අපිට ප්‍රයෝජනෙට යොදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් දරුවනේ මේ වගාවන් සඳහා යොදා ගන්න බැරි පස් සහිත මාධ්‍යක භෝග වගාවන් සඳහා යොදා ගැනීමට නුසුදුසු වගා භූමි තියෙනවා නම් අපිට ඒව තුළ මේ ආරක්ෂිත ගෘහ ආරක්ෂිත ව්‍යුහ ස්ථාපිත කළා පාලිත පරිසර තත්ත්වයට තේ භෝග වගා කරන්න පුළුවන් දරුවනේ. එහෙනම් දරුවනේ අපිට ආරක්ෂිත ගෘහ තුළ භෝග වගා කිරීම නිසා කාර්යක්ෂම හා ඵලදායී ලෙස දරුවනේ මේ වගා භූමි කළමනාකරණය කරන්න පුළුවන් මැනේජ් කරන්න පුළුවන්. ඒකෙන් වැඩි ඵලදායීතාවයක් ලබා ගන්න පුළුවන්. වැඩි ප්‍රොඩක්ටිවිටි එකක් ලබා ගන්න පුළුවන්. පස් සහිත මාධ්‍යයක භෝග වගා කරනවට සාපේක්ෂව දරුවනේ මේ කටයුත්ත මගින් අපිට ප්‍රමාණාත්මක වගේම ගුණාත්මක ඉහළස් වන්නක් වගේම මේ වගා භූමි මනා කළමනාකරණය තුළින් කාර්යක්ෂමතාවය සහ ඵලදායීතාවය දියුණු කර ගැනීමට අවස්ථාවක් ලැබෙනවා. ඒකනේ උචිත තාක්ෂණික උපක්‍රම භාවිතයෙන් භෝග වගා කිරීමට තරුණ ශ්‍රමයේ භාවිතා කළ හැකි වීම නිසා බලන්නකො පුතේ. දැන් අපි දන්නවා අතීතයේ ඉඳන් මේ අපේ මුතුන් මිත්තන් කරගෙන ආපු ගැමිලි නගුල භාවිතා කරලා අර දිය හොල්මන කියන ක්‍රම භාවිතා කරලා නේද පුතේ සම්ප්‍රදායික තාක්ෂණික ක්‍රම භාවිතා කරලා කෘෂිකර්මාන්තයේ යෙදෙන තරුණ ප්‍රජාව ඇත්තටම අඩුයි. ගොඩාක් තරුණ ප්‍රජාව බලන්නේ නාගරික ප්‍රදේශවලට ගිහිල්ලා මොකක් හරි රැකියාවක් කරන්න. මොකද ඒගොල්ලෝ දන්නවා කුඩා කාලේ ඉඳන් මේ දේවල් දැකලා දෙමාපියෝ භෝග කාලයකට අස්සනු සරු වෙනවා කාලයකට වගා පාඩු වෙනවා. ඉතින් ඒක නිසා මේගොල්ලෝ දන්නවා තමන්ගේ දෙමාපියෝ විඳපු දුක් හොඳට කාලා බීලා හිටියා තමයි තුන් වේල. නමුත් මේ විවිධ කාලගුණික හා දේශගුණික බලපෑම් වලට ලක්වීම නිසා පුතේ කුඹුරු පාළු වෙනවා. පලිබෝධ වලට ලක් වෙලා දැන් දුඹුරු පැල කීඩා වදුරට ලක් වුණොත් හරියට මේක මුල සිට ක්‍රමානුකූලව මේ පිළිබඳව සැලකිලිමත් වෙන්නේ නැතුව හිටියොත් දුඹුරු පැල කීඩා හානින් අපි දන්නවා කීඩා පිලිස්සුම කියලා මුළු වගා ශේත්‍රයේම මේ අවසානයේ අපිට මේ අස්යන්න ලබා ගන්න දෙයක් නැහැ සම්පූර්ණ කීඩා හානියට ලක් වුණොත් අපිට බොල් වී ලැබෙන්නේ. ඉතින් වී වල මොනවත් නැහැ බීජ වල ඇතුළේ බීජ මොකුත් නැහැ. ඉතින් ඒක නිසා මෙවැනි කෘමි පලිබෝධ වදුර වලට වගේම මේ දීර්ඝකාලීන වැතිර නිවන් තත්ත්වයන් ගම් උතර තත්ත්වයන් වැනි දේවල්ට මුහුණ පාලා මේ සම්ප්‍රදායික කුසිකර්මාන්තයේ පස්සහිත මාධ්‍ය තුල වගා ශේෂ්ත්‍ර තුල වගා කටයුතු කරන්න අර අතීතේ ඉඳන් ආපු දෙමාපියන්ගේ දරුවෝ මැලිකමක් දක්වනවා. මොකද බොහෝ පිරි සාමාන්‍ය කණ්ඩායමක් කරනවා. සමහර අය කැමති නැහැ. මොකද මේගොල්ලෝ දන්නවා ඉතින් අලසයි මේ දේවල්. නමුත් මේ නවීන තාක්ෂණ ක්‍රමවේද ශිල්ප ක්‍රම භාවිතා කරලා ආරක්ෂිත ගෘහ තුල භෝග වගාවකින් ඔවුන් දැනුවත් වුණොත් මේකෙන් සාර්ථකභාවයේ උසස් ගුණාත්මක භාවයකින් ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් ලබා දෙන්න මේ භාවිතා කරන නවීන තාක්ෂණික ශිල්ප ක්‍රම හරහා ඒගොල්ලෝ මොටිවේට් වෙන්න පුළුවන්. තරුණ ප්‍රජාව තුළ වැඩි උනන්දුවක් ඇති වෙන්න පුළුවන් දරුවනේ මේ ආරක්ෂිත ගෘහ තුළ භෝග වගාවෙන් තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න රටේ ආර්ථිකය දියුණු කරන්න වැනි කටයුතු වලට යොමු වීම දැන් දරුවනේ මේක අපිට විශාල පරිමාණයෙන් මහා පරිමාණයෙන් අපිට ලංකාව තුලත් දැක ගන්න පුළුවන් තරුණ ප්‍රජාව යොමු වෙලා ඉන්නවා මේ වගා ක්‍රම භාවිතයෙන් භෝග වගා කිරීමෙන් ආහාර සුරක්ෂිතතාවය ඇති කරන්න වුන් අපේ රට තුල දායක වෙලා ඉන්නවා. බොහොම සතුටින්. ඉතින් එහෙනම් මේ භාවිතා කරන ගැළපෙන තාක්ෂණික ක්‍රමවේදී උපක්‍රම
භාවිතා කළයි මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගා කටයුතු සිදු කරන්න දරුවනේ. ඒක නිසා තරුණ ශ්‍රමය, තරුණ දරුවන්ගේ ශ්‍රමය භාවිතා කළා ඔවුන්ගේ තරුණ අසහනෙන් මිදෙනවනේ. යූත් අන්රෙස්ට් එක නැති වෙනවා. මේගොල්ලෝ මේ තාක්ෂණය දැක්කොත් හරියට මේ තාක්ෂණය අඳුරගෙන ඒ පිළිබඳ අවබෝධය ලබාගෙන මේ තුල වගා කටයුතු කරන්න පුහුණු පුතේ පුහුණු වෙලා මේකට ක්‍රියාත්මක කරන්න ගත්තොත් අපිට එහෙනම් තරුණ ශ්‍රමය භාවිතා කරන්න පුළුවන්. අපේ ශ්‍රම බලකාය වඩාත් ආකර්ශනීයව ස්වයං රැකියාව වෙතට යොමු කරන්න පුළුවන්. හොඳ ස්වයං රැකියා අවස්ථාවක් පුතේ. ශ්‍රම බලකාය මේ ආරක්ෂිත ගෘහ තුළ භෝග වගාව මගින් වඩාත් කාර්යක්ෂම හා ඵලදායී ලෙස ශ්‍රම බලකාය මේකට යොමු කරලා අපිට විශේෂයෙන්ම ආකර්ශනීයව මේ ස්වයං රැකියා කරහා සඳහා ඕන් යොමු කිරීමට අවස්ථාව හැකියාව උදා වෙනවා දරුවනේ. හොඳයි අපි ඉදිරියට යමු. ප්‍රශ්නාංක 3 ලියාගෙන දරුවනේ ආරක්ෂාව ලබා දෙන ව්‍යුහාත්මක ආකාරයේ මූලික කරගෙන දරුවනේ අපිට කියන්න පුළුවන් ඉදි කරනු ලබන භෝග ආරක්ෂිත ගෘහ නම් කරන්න. ව්‍යුහේ පදනම් කරගෙන මොකද පුතේ මේ ආරක්ෂාව ලබා දෙන ව්‍යුහාත්මක ආකාරය බලන්නකො මේ වර්ගීකරණයේ නිර්ණායක ආරක්ෂිත ගෘහ වර්ගීකරණයේ නිර්ණායක බලන්නකො පුතේ කල් පැවැත්ම පදනම් කරගෙන වර්ගීකරණය කරා අපි නේද පුතේ කල් පැවැත්ම අනුව අපි වර්ගීකරණය කරා පුතේ දැන් කියනවා පුතේ මේ ආරක්ෂාව ලබා දෙන මොකද්ද මේ ස්ට්‍රක්චර් එක ආරක්ෂිත ගෘහවල ලබා දෙන ව්‍යුහාත්මක ආකාරයේ මූලික කරගෙන දරුවනේ අපිට කියනවා මූලික කරගෙන ඉදි කරනු ලබන භෝග ආරක්ෂිත ගෘහ නම් කරන්න කියනවා. ව්‍යුහාත්මක ආකාරය යොදාගෙන අපි මේ ඉදි කරනු ලබන භෝග ආරක්ෂිත ගෘහ නම් කරන්න කියනවා. ඔබට මතක ඇති දරුවනේ නේද හරිතාගාර පොලිතීන් ගෘහ අපි කතා කරා නේද දරුවනේ රයිට් අපි බලමු. පළවෙනි එක තමයි පූර්ණ ආරක්ෂිත ගෘහ. පූර්ණව සම්පූර්ණයෙන්ම ආරක්ෂාව ලබා දෙන්න පුළුවන් ගෘහ ආකාරයට අපි යන්නේ. පළවෙනි එක පූර්ණ ආරක්ෂිත ගෘහ, අර්ධ ආරක්ෂිත ගෘහ, తాවකාලික ගෘහ. ඔබට මතකද දරුවනේ පූර්ණ ආරක්ෂිත ගෘහ වලට තමයි අපි හරිතාගාර හැඳින්වුවේ දරුවනේ. අර්ධ ආරක්ෂිත ගෘහ වලට තමයි අපි පොලිතීන් උමන් හැඳින්වුවේ. తాවකාලික ගෘහ වලට තමයි පුතේ අපි කිව්වේ මේ ශූර ප්‍රචාරක ව්‍යුහ නේද පුතේ වර්ෂා ආවරණ, පේලි ආවරණ, ශීත රාමු වගේ දේවල් අපි මේ తాවකාලික ආරක්ෂිත ව්‍යුහ වලටයි කතා කරන්නේ. එහෙනම් ඉස්සෙල්ලා අපි බලමු මොනවද පළවෙනි කෙනා මේ පූර්ණ ආරක්ෂිත ගෘහ කියලා. මේ පූර්ණ ආරක්ෂිත ගෘහවල පුතේ හරි පූර්ණ වශයෙන් මේවා ආවරණය කරනවා. දැන් සමහර මේ අර්ධ ආරක්ෂිත ව්‍යුහවල අපි අර්ධ වශයෙන් තමයි ආවරණය කරනු ලබන්නේ බොහෝ විට. ඊළඟට මේ පැති ආවරණ අපි කියනවා මේ తాවකාලික ආරක්ෂිත පැති ආවරණ, පේලි ආවරණ, වර්ෂ ආවරණ මේ යම්කිසි ක්‍රියාවලියක් සඳහා යොදාගෙන එයින් පස්සේ කාලය අවසන් වන පස්සේ ආවරණය ඉවත් කරලා දානවා. ශූර ප්‍රචාරක ව්‍යුහ අපි පැලයක් ආවරණය කරන්නේ අපි 100%ක් ආර්ද්‍රතාවය ලබා දීම සඳහා ඒ ආකාරයට. එහෙනම් මෙතන අපි ගමු දරුවනේ පූර්ණ ආරක්ෂිත ගෘහ ගැන කතා කරනකොට දරුවනේ අපි මේ ආකාරයේ ගෘහ පූර්ණ වශයෙන් ආවරණය කරනවා. සම්පූර්ණයෙන්ම ආවරණය කරනවා පුතේ. හරිතාගාර වීදුරු වලින් ආවරණය කරලා සකස් කරලා තියෙන ග්‍රීන් හවුස් සම්පූර්ණ ආරක්ෂිත ගෘහනේ පුතේ දරුවනේ. එහෙනම් අපි විශේෂයෙන්ම මේ සඳහා යොදාගන්නේ පාර ජම්බූල කිරණ ප්‍රතිරෝධී පොලිතීන් හෝ වීදුරු දරුවනේ හෝ පොලිකාබනේට් සෙවිලි තහඩු යොදාගන්න. ඉතින් මේකෙන් වඩාත්ම හොඳ තත්ත්වයේ දෙයක් විදිහට අපිට වීදුරු ගෘහ හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒවා මිල අධික නිසා ලංකාවේ ටිකක් භාවිතා කරනවා අඩුයි. පිට රටවල තමයි බහුල වශයෙන් අපිට දැක් ගන්න පුළුවන් මේ වීදුරු ආරක්ෂිත හරිතාගාර. ලංකාවේ මේ පොලිතීන් ආවරණිත හරිතාගාර දකින්න පුළුවන්. විශේෂයෙන්ම මේ පොලිකාබනේට් සෙවිලි තහඩු යොදාගත්තත් අපි දන්නවා කාලයක් යනකොට ඒවා වඩා හොඳ තත්ත්වයේ ඒ වගේ කාලයත් එක්ක මේ දේශගුණික වෙනස්කම් එක්ක ඒ වගේ වර්ණයේ වෙනස් වෙන්න පුළුවන්. ඒවට විවිධ බලපෑම් ඇති වෙන්න පුළුවන්. නමුත් අපි වඩාත්ම හොඳ සෙවිලි ද්‍රව්‍ය විදිහට මේ වගේ අපි වීදුරු තමයි දරුවනේ යොදාගන්නේ. ඉතින් ඒක ලංකාවේ ටිකක් මිල අධික නිසා ඒවා අපි අඩුවෙන් යොදාගන්නේ. ඉනම් විශේෂයෙන්ම පූර්ණ ආරක්ෂිත ගෘහ ගැන කතා කරනකොට සම්පූර්ණ වශයෙන්ම පූර්ණ වශයෙන් මේ ගෘහය ආවරණය කරලා තියෙන දරුවනේ. ඉතින් මේ ගෘහය ආවරණය කිරීම සඳහා සෙවිලි ද්‍රව්‍ය විදිහට දරුවනේ පාර ජම්බූල කිරණ ප්‍රතිරෝධී පොලිතීන් වීදුරු වගේම දරුවනේ මේ පොලිකාබනේට් සෙවිලි ද්‍රව්‍ය යොදා ගන්නවා දරුවනේ. ගෘහයේ වහලය හා සම්බන්ධ බිත්ති අපි දන්නවා සම්පූර්ණයෙන්ම දරුවනේ කෘමි ප්‍රතිරෝධී දැල් පාර ජම්බූල කිරණ නේ දරුවනේ අපි දන්නවා පාර ජම්බූල කිරණ ප්‍රතිරෝධී කෘමි ප්‍රතිරෝධී දැල් භාවිතා කරන්නේ. මේ බලන්න. ගෘහයේ වහලය හා සම්බන්ධ බිත්ති සම්පූර්ණයෙන් ආවරණය කිරීම සඳහා
එහෙනම් පූර්ණ ආරක්ෂිත ගෘහ තුල දරුවනේ අපි දන්නවා මේ පූර්ණ ආරක්ෂිත ගෘහ තුල right මේ ගෘහයේ වහලය ගත්තාමනේ මේ වහලය හා සම්බන්ධ බිත්ති මේ ගෘහයේ වහලේ තියෙන වහලේ අපි වීදුරු හෝ අපි අර කිව්වා වගේ මොන වගේද දරුවනේ පාරජම්බූල කියන ප්‍රතිරෝධී පොලිතීන් වලින් නැත්නම් පොලිකාබනේට් සෙවිලි තහඩු යොදා ගන්නවා. ඉතින් ඒ වගේම මේ ගෘහයේ බිත්ති ගත්තාම දරුවනේ වහලය හා සම්බන්ධ බිත්ති සම්පූර්ණයෙන්ම ආවරණය කරලා තියෙන්නේ. මේ සම්පූර්ණයෙන්ම ආවරණය කිරීම සඳහා දරුවනේ භාවිතා කරනවා විශේෂයෙන්ම පාරජම්බූල කිරණ ප්‍රතිරෝධී කෘමි ප්‍රතිරෝධී දැල්. හයි ඒකයි කියන්නේ. ගෘහයේ වහලය හා සම්බන්ධ බිත්ති සම්පූර්ණයෙන්ම ආවරණය කරන්න ඕනේ අනිවාර්යෙන්ම පූර්ණ ආරක්ෂිත ගෘහවල. ඒ සඳහා අපි පාරජම්බූල කිරණ ප්‍රතිරෝධී ඒ වගේම කෘමි ප්‍රතිරෝධී දැල් තමා දරුවනේ භාවිතා කරනවා. ඒ වගේම ගෘහයේ බිත්තිවල පතුල මතක දැන් ගෘහයේ බිත්තිවල පතුල හා ගෘහය වටා වේදිකාව සකසා තිබීම අවශ්‍ය වෙනවා. right ගෘහයේ බිත්තිය හා සම්බන්ධ පතුල සහ ගෘහය යටා වේදිකාව සකස් කරලා තිබීම පුතේ අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. හරි ඒ පූර්ණ ආරක්ෂිත ගෘහ ගැනයි අපි කතා කරන්නේ. ඔන්න ඊළඟ මේ ආරක්ෂිත ව්‍යුහාත්මක ආකාරයේ පදනම් කරගෙන වර්ගීකරණය කරන්න කියලා කියපුතේ ව්‍යුහාත්මක ආකාරය අනුව ආරක්ෂිත ගෘහ සඳහන් කරන්නේ නැත්නම් වර්ගීකරණය කරන්නයි ප්‍රශ්නේ උනේ අපි. එහෙනම් දෙවෙනි එක තමයි දරුවනේ අර්ධ ආරක්ෂිත ගෘහ. පූර්ණ ආරක්ෂිත ගෘහ ගැන අපි කතා කරලා අවසන් කරා. දෙවෙනි එක තමයි දරුවනේ අර්ධ ආරක්ෂිත ගෘහ. බලන්න එහෙනම් මේ ආකාරයේ ගෘහවල වහලය පාරජම්බූල කියන ප්‍රතිරෝධී පොලිතීන් වලින් තමයි ආවරණය කරන්නේ. කවුද පුතේ? අර්ධ ආරක්ෂිත ගෘහවල වහලය ආවරණය කරන්නේ UV treated polythene වලින්. ඔබ දැකලා ඇති මේ polythene ගෘහ polythene උමං polytunnel ඔබ දැකලා ඇති මේ වගේ වහලය ආවරණය කරන්නේ දරුවනේ දැකලා ඇති මේ කවාකාර ආකාරයට සකස් කරන ලද උමං තියෙන මේ දරුවනේ right. ඉතින් මේ වායේ වහලය ආවරණය කරන්නේ ඔබ දන්නවා right. මේ වායේ වහලය ආවරණය කරන්නේ මේ වහලය ආවරණය කරන්නේ මොන වගේන්ද? පාරජම්බූල කිරණ ප්‍රතිරෝධී පොලිතීන් වලින්. පොලිතීන්. මේ විදිහට අපි දන්නවා බටන අමලනේ PVC බටන අමල සකස් කරනවා. මේ වහලේ සඳහා පොලිතීන් යොදා ගන්න දරුවනේ පාරජම්බූල කිරණ ප්‍රතිරෝධී පොලිතීන් යොදා ගන්නවා අපි දන්නවා. ඉතින් right ඉතින් විශේෂයෙන්ම බිත්ති අඩක් පමණක් ආවරණයේ තිබීම ප්‍රමාණවත් දරුවනේ මේ වගේ. ඒ සඳහා සෙවන දැල් සුදුසු සෙවන ප්‍රතිශතය අපිට භාවිතා කරන්න පුළුවන්. සෙවන දැල් භාවිතා කරන්න පුළුවන් දරුවනේ සුදුසු ප්‍රතිශතය සහිත සෙවන දැල් භාවිතා කරනවා. එනම් මේ ආකාරයේ අර්ධ ආරක්ෂිත ගෘහවල වහලේ දරුවනේ පාරජම්බූල කියන UV treated polythene වලින් ආවරණය කරන්නේ. පොලිතීන් ගෘහ ඔබ දැකලා ඇති දරුවනේ. ඉතින් බිත්ති අඩක් පමණක් ආවරණ වෙලා තිබීම ප්‍රමාණවත් දරුවනේ. මේකේ බිත්ති ඕනනම් අඩක් පමණක් ආවරණ වෙලා තිබීම ප්‍රමාණවත් දරුවනේ. අපිට ඒ සඳහා සෙවන දැල් නැත්නම් සුදුසු සෙවන ප්‍රතිශතයක් සහිතව භාවිතා කරන්න පුළුවන්. net house එකකට නේද පුතේ මේ සෙවන දැල් සුදුසු සෙවන ප්‍රතිශතයක් සහිතව භාවිතා කරන්න පුළුවන් මේ අර්ධ ආරක්ෂිත ගෘහ සඳහා. හොඳයි. අපි යනවා පුතේ අංක 4 ව්‍යුහවල කල් පැවැත්ම අනුව භෝග ගෘහ වර්ග කර දක්වන්න පුළුවන්. අන්න බලන්න. කල් පැවැත්ම අනුව. එහෙනම් අපි විශේෂයෙන්ම ආරක්ෂිත ගෘහ වර්ගීකරණයයි දරුවනේ මෙතෙන්දී කතා කරන්නේ. දැන් ඊළඟ ප්‍රශ්නයෙන් අපෙන් අහන්නේ දරුවනේ ප්‍රශ්න අංක 4න් අහන්නේ ව්‍යුහවල කල් පැවැත්ම අනුව මේවා අපිට වර්ගීකරණය කරලා දක්වන්න කියලා. අපි දන්නවා දීර්ඝ කාලයක් කල් පැවැත්ම සිදු වෙන්නේ දරුවනේ ආරක්ෂිත ගෘහ නේද දරුවනේ පූර්ණ ආරක්ෂිත ව්‍යුහ මේ අර්ධ ආරක්ෂිත ව්‍යුහ ඒ වගේම මේ తాවකාලික ව්‍යුහ තියෙනවා දරුවනේ తాවකාලික ව්‍යුහ අපි අර කියපු ඒ කෙටි කාලයකට පමණක් අපිගේ වර්ෂාවරණ පේලි ආවරණ නේද දරුවනේ ඒ වගේම ඔබට මතකද ශීත රාමු වගේ මේ අදාළ සාධකය අපිට අවශ්‍ය වුණාට පස්සේ සාධකේ අවශ්‍ය කාලයට විතරක් භාවිතා කරලා ඉවත් කරනවා. తాවකාලිකව මේ දරුවනේ අපි කියනවා ශූර ප්‍රචාරක ව්‍යුහ කියලාත් ඒවට කියනවා.
right? අපි බලමු දරුවනේ. ස්ථිර ව්‍යුහය. ස්ථිරව සකස් කරන ලද ව්‍යුහය. හරි? ස්ථිර ව්‍යුහය. මේක පටල ගන්න එපා. ස්ථිර ව්‍යුහය ස්ථිරවම සකස් කරන ලද ව්‍යුහය තියෙනවා දරුවනේ. අපිට ඒවා දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් අවශ්‍ය වෙනස්කම් සිදු කරමින් දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේවා තමයි පුතේ හරිතාගාර. ග්‍රීන් හවුස් කියලා අපි කියන්නේ. මේ බලන්න. ස්ථිරව සකස් කරන ලද ව්‍යුහය තියෙනවා පුතේ. හරිතාගාර වගේ ඒවා. ග්‍රීන් හවුස්. ඊළඟට අර්ධ ස්ථීර ව්‍යුහ තියෙනවා පුතේ. ඒගොල්ලෝ ස්ථීර ව්‍යුහයට සාපේක්ෂව කල් පවතින කාලය අඩුයි. කවුද පුතේ? පොලිතීන් ගෘහ. කවුද? අර්ධ ස්ථීර ව්‍යුහ කියන්නේ ස්ථීර ව්‍යුහ වලට සාපේක්ෂව ඒගොල්ලෝ අඩු කාලයක් තමයි කල් පවතින්නේ. හරිතාගාර වලට සාපේක්ෂව අඩු කාලයක් තමයි ඒගොල්ලෝ කල් පවතින්නේ. අනිත් කට්ටිය කවුද පුතේ? తాවකාලික ව්‍යුහ. මෙන්න පුතේ తాවකාලික ව්‍යුහ නැත්නම් తాවකාලික ගෘහ. මේකේ අදාළ අරමුණ ඉටු වුණාට පස්සේ පුතේ අපි කිව්වනේ කලින්. ඒ අදාළ අරමුණ ඉටු වුණාට පස්සේ මොකද කරන්නේ? ආවරණය ඉවත් කරලා අර සාමාන්‍ය විදිහට භෝග පාලන කටයුතු ඉදිරියට කරගෙන යනවා. මොනවද උදාහරණ? ප්‍රචාරක ව්‍යුහ, සූර්ය ප්‍රචාරක, තවාන් ආවරණ, පේලි ආවරණ, ශීතරාමු වගේ දේවල් හඳුන්වන්න පුළුවන්. ඒකෙදී අදාළ අරමුණ ඉටු වුණාට පස්සේ මේ ආවරණය ඉවත් කරනවා, කවර එක ඉවත් කරනවා. ඊට පස්සේ සාමාන්‍ය පරිදි එයාගේ භෝග පාලන කටයුතු ඉදිරියට පවත්වාගෙන යනවා. සාමාන්‍ය පරිදි එයාගේ භෝග පාලන කටයුතු ඉදිරියට පවත්වාගෙන යනවා. එහෙනම් උදාහරණ තමයි පුතේ ප්‍රචාරක ව්‍යුහ, තවාන් ආවරණ, පේලි ආවරණ හා ශීතරාමු අපිට හඳුන්වන්න පුළුවන්. හොඳයි. ප්‍රශ්න අංක 5ට යනවා පුතේ අපි. ව්‍යුහයේ සෑදීමට භාවිතා කරන ද්‍රව්‍ය පදනම් කරගෙන භෝග ගෘහ වර්ග කරලා දක්වන්න. බලන්න මෙන්න මේ ආකාර කීපයකට අහන්න පුළුවන් වර්ග කරලා දක්වන්න කියලා. ඉතින් ඔබ බොහොම අවබෝධයෙන් ඉඳලා මොකද්ද නිවැරදි පුරුතුරු කියන එක වටහා ගන්න ඕනේ. දැන් අපි කතා කරා විශේෂයෙන්ම දැන් අන්තිමට මේ කතා කරන්න යන්නේ මොනවා ගැනද? මේ ව්‍යුහ සෑදීමට භාවිතා කරන පැටලෙන්න පුළුවන් දරුවනේ. කල්පවැත්ම කියන නිර්ණායකයේ පදනම් කරගෙන වර්ගීකරණය කරා. ව්‍යුහාත්මක ආකාරයේ පදනම් කරගෙන වර්ගීකරණය කරා. ඒ වගේම මේ මොනවද ඊළඟට කියන්නේ? සෑදීමට භාවිතා කරන ද්‍රව්‍ය පදනම් කරගෙන අපිට ආරක්ෂිත ගෘහ වර්ගීකරණය කරලා දක්වන්න කිව්වා. ආකාර කිහිපයකට අපි කතා කරත් ප්‍රධාන වශයෙන් නේ දරුවනේ. එහෙනම් දැන් අපි බලමු මේ ව්‍යුහ සෑදීමට භාවිතා කරන ද්‍රව්‍ය පදනම් කරගෙන ආරක්ෂිත ව්‍යුහ සෑදීමට අපි භාවිතා කරන ද්‍රව්‍ය පදනම් කරගෙන කොහොමද දරුවනේ අපි ඒවා වර්ගීකරණය කරන්නේ? වර්ග කරලා දක්වන්නේ. වීදුරු භාවිතා කරනවා නම් දරුවනේ අපිට ඒවා කියන්න පුළුවන් වීදුරු ආවරිත ගෘහ. බලන්නකෝ. එක වීදුරු ආවරණය කරලා තියෙන වීදුරු ආවරණිත ගෘහ තියෙන ලංකාවේ අඩුයි. බොහෝ මිල අධිකයි පුතේ. බොහෝ මිල අධිකයි මේ වීදුරු. මේ සඳහා භාවිතා කරන වීදුරු බොහෝ මිල අධිකයි. ඉතින් ඊටාම ශක්තිමත් භාවය වැඩි, කල්පවත්මත් වැඩි, මිල අධිකයි ලෝකේ රටවල තාක්ෂණීය ඉහළ අන්දමින් භාවිතා කරලා භෝග වගා කටයුතු සිදු කරනවා. අපි දන්නවා ඊශ්‍රායලයේ මේ දරුවනේ ඒ වගේ රටවල් අපි දන්නවා අනිකුත් යුරෝපීය රටවල්වත් මේ විශේෂයෙන්ම මේ වීදුරු ගෘහ තුල භෝග වගා කරනවා පුතේ. වීදුරු භාවිතා කරලා සකස් කරන ලද ගෘහ තියෙනවා පුතේ. අපි කියනවා වීදුරු ආවරණිත ගෘහ. අංක 2 පුතේ නම්‍යශීලී ප්ලාස්ටික් පටල ගෘහ. මේවා ෆ්ලෙක්සිබල් නවන්න පුළුවන් ප්ලාස්ටික් පටල ගෘහ තියෙනවා පුතේ. නම්‍යශීලී නමල අවශ්‍ය ආකාරයට සකස් කරන්න පුළුවන්. හැඩ දාලා සකස් කරන්න පුළුවන් පුතේ. නම්‍යශීලී ප්ලාස්ටික් පටල ගෘහ තියෙනවා. ඒ වගේම දැල් ආවරණිත ගෘහ තියෙනවා පුතේ. දැල් මගින් ආවරණය කරන ලද ගෘහ තියෙනවා. බොහෝ විට මේ ඔබට මග තොටදී අහල පහල නිවෙස්වල දකින්න පුළුවන් මේ විශේෂයෙන්ම මල් වගා කරන ස්ථානවල නර්සරි වල අපි කියන පැල තවාන් වල දරුවනේ නේ නර්සරි එකක් කියන්නේ මේ පැල රැක බලා ගන්න ස්ථානයක් ස්ථීරවම වගා ශේෂ්ත්‍රයේ පැල හිටවනතුරු පැල රැක බලා ගන්න ස්ථානයක් තමයි නර්සරි එකක් නැත්නම් තවානක් කියන්නේ. බොහෝ තවාන් පාත්වල ඔබ දැකලා ඇති මේ භෝග රැක ගැනීම සඳහා නෙට් හවුස් එකක් දැල් ගෘහයක් තුලයි තියෙන්නේ පුතේ. සුදු පැහැති දැල් ගෘහ, කළු පාට දැල් ගෘහ නේද පුතේ? කොළ පාට දැල් ගෘහ විදිහට විවිධ වර්ණ වලින් මේ දැල් ගෘහ නිර්මාණය වෙලා තියෙනවා පුතේ. සෙවන අනුපාතයේ අනුවත් පුතේ මේ ගෘහ නිර්මාණය කළා තියෙනවා. අපි දන්නවා මේ ගෘහ තුල අපි දන්නවා අතු බැඳීම ඒ වගේ නේද පුතේ මේ නේද පුතේ අපි දන්නවා බද්ධ කිරීම අතු කැබලි දඬු කැබලි පත්‍ර කැබලි මුල් කැබලි බඳුන් වල දාලා ප්‍රචාරණය කරන ආකාරයට සකස් කරලා තිනවා දරුවනේ බද්ධ පැල රැක බලා ගැනීම සඳහා වෙන ස්ථාන භාවිතා කරනවා.
එහෙනම් දරුවනේ තුන්වෙනි අවස්ථාව විදිහට අපිට දැල් ආවරණිත ගෘහ හඳුන්වන්න පුළුවන්. තුන්වෙනි තමයි පුතේ දැල් ආවරණිත ගෘහ. අංක 4 දරුවනේ අපිට අනම්‍ය ප්ලාස්ටික් ගෘහ හඳුන්වන්න පුළුවන්. හොඳයි දරුවනේ අපි ඉදිරියට යමු මෙතන සිට. ඊළඟ ප්‍රශ්නෙට යමු. විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන ආරක්ෂිත ව්‍යුහවල දැකිය හැකි හැඩයන් මොනවාද කියලා අහනවා දරුවෝ. අපෙන් අහනවා විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන ආරක්ෂිත ව්‍යුහවල හැඩයන් මොනවාද? ඔබට මතකද දරුවනේ මේ හැඩයන් විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන මේ ආරක්ෂිත ද්‍රව්‍ය වල හැඩයන් ඔබට මතකද කියද්දී ඇති ආකාර වහල සහිත මුදුන් වා කවුළු සහිත වහල සහිත රයිට් මතකයි නේ දැන් හරි පිළිතුර ලියන්න පුළුවන් දොළ පුතාලට අපිත් එක්කම රයිට් ප්‍රශ්නේ ලියාගන්න ඉවරලා දරුවන්ට කෙලින්ම ප්‍රශ්න ලියාගන්න පුළුවන් දරුවනේ මේ විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන ආරක්ෂිත ව්‍යුහවල දැකිය හැකි හැඩයන් මොනවාද කියන්නේ රයිට් ආරුක්කු ආකාර හැඩ තියෙනවා නේද දරුවනේ අපි මේ පොලිතීන් ගෘහ පොලි ටනල් එහෙම දැක්කහම දරුවනේ මේ ආරුක්කු ආකාරයට සකස් කරලා තියෙනවා දරුවනේ ආරුක්කු ආකාර ගෘහ තියෙනවා කියද්දී ඇති ආකාර වහල සහිත ගෘහ තියෙනවා දරුවනේ රයිට් අපි ටිකක් බලමු පිළිතුරට යා ආරුක්කු ආකාර ආච්ඡේප් එක තියෙනවා දරුවනේ අර්ධ කවාකාර උමං සෙමි ටනල් ෂේප් තියෙනවා දරුවනේ පැති වහල ආකාර තියෙනවා දරුවනේ පැති වහල පැත්තකට තියෙන පුතේ පැති වහල ආකාරයට තියෙනවා කියද්දී ඇති ආකාර වහල් ඔබට මතක ඇති මුදුන් වා කවුළු සහිත ගෘහ ලියා ගන්න දරුවනේ පිළිතුර බොහොම හොඳ ප්‍රශ්නයක් විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන ආරක්ෂිත ගෘහවල දැකිය හැකි හැඩයන් අහන්න කෙලින්ම විභාගෙට ප්‍රශ්න දෙක තුනක් අහන්න පුළුවන් ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ විවිධ ආවරණ ද්‍රව්‍ය වලින් නිපදවන ආරක්ෂිත වල දැකිය හැකි හැඩ ආකාර තුනක් සඳහන් කරන්න කියලා පහසුවෙන්ම මේක කරලා තිබ්බොත් ගොඩ දා ගන්න පුළුවන් ආරුක්කු ආකාර අර්ධ කවාකාර උමං ඒ වගේම පැති වහල ආකාර කියද්දී ඇති ආකාර වහල මුදුන් වා කවුළු සහිත ගෘහ හොඳයි දරුවනේ අපි ඊළඟ ප්‍රශ්නෙට යමු රයිට් අපි යනවා ප්‍රශ්නාංක 4 දරුවනේ ආරක්ෂිත ගෘහයක් ඉදිකිරීමේදී සලකා බැලිය යුතු සාධක මොනවාදයි පැහැදිලි කරන්න ඔබට මතකද නිකන් මෙහෙම අපි සිද්ධාන්ත පාඩම් වලදී ඉගෙන ගත්ත මේ ආරක්ෂිත ගෘහයක් ස්ථාපිත කිරීමේදී සලකා බැලිය යුතු කරුණු නැත්නම් ආරක්ෂිත ගෘහයක් ස්ථාපිත කිරීම සඳහා සුදුසු භූමියක් තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් යුතු කරුණු කියලා මතකද දරුවනේ ඔබට දිශානතිය ගැන භූමියේ ස්වභාවය ගැන ඔබට මතකද ජල වහනේ හොඳින් සිදුවන සමතලා බිමක් නම් හොඳයි නේද දරුවනේ සමතලා තැනිතලා භූමියක් නේද පුතේ බෑවුම් සහිත භූමියකට වඩා නේද දරුවනේ අපි එවැනි භූමියක් යොදා ගන්නවා නම් භූමිය ලෙවල් කරලා සකස් කරලා පිහිටි භූමිය ආකාරයට පිහිටි භූමිය විදිහට සකස් කරගන්න ඕනේ මතකද දරුවනේ භූමියේ දිශානතිය ගැන කතා කරා අපිට දිනේ වැඩිපුරම මේ සූර්යාලෝකයේ පතිත වන ආකාරී ස්ථානයකයි ආරක්ෂිත ගෘහය ස්ථාපිත කරන්න ඕනේ මේ භූමියේ දිශානතිය දරුවනේ භූමියේ ස්වරූප පිහිටීම ගත්තාම ඔබට මතකද අපි කිව්වා නේද ඉතින් ඒ වගේම මේ භූමියේ දිශානතිය ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ දරුවනේ දේශගුණික කලාප පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ දරුවනේ ඒ අනුව අපිට මේ ආරක්ෂිත ගෘහ තුල ආරක්ෂිත තත්ත්ව පාලනය කිරීම සඳහා සුදුසු පියවර ලබා ගැනීමට හැකියාව ලැබෙනවා දරුවනේ. එහෙනම් අපෙන් අහන්නේ ඔබට මතක ඇති නේද? ඉතින් මේ ප්‍රශ්නේ අහලා තියෙන විදිහ බලන්නකෝ. අපි දැන් මේකේ ඉගෙනගෙන තියෙන්නේ සිද්ධාන්ත පාඩමේදී අපි ඉගෙන ගත්තේ මතකද? ආරක්ෂිත ගෘහයක් ස්ථාපිත කිරීම සඳහා සුදුසු භූමියක් තෝරා ගැනීමේදී සලකා බැලිය යුතු කරුණු කියලා අහලා තියෙනවා. ප්‍රශ්නේ බලන්නකො ළමයට අවබෝධය නැමත මෙතන ප්‍රශ්නිකදී අහන විදිය ආරක්ෂිත ගෘහයක් ඉදිකිරීමේදී සලකා බැලිය යුතු සාධක මොනවාදයි පැහැදිලි කරන්න. ආරක්ෂිත ගෘහයක් ඉදිකිරීමේදී සලකා බැලිය යුතු සාධකයි අහන්නේ. ප්‍රශ්නේ ලියා ගන්න පුතේ. ප්‍රශ්නේ ලියා ගන්න පිළිතුරට යන් අපි. දේශගුණික කලාපය අපි කිව්වා. හොඳයි දරුවනේ ඒ වගේම අපිට මේ මැදරට තෙත් කලාපය සහ උඩරට සඳහා නම් ඔබ දන්නවා පූර්ණ ආරක්ෂිත ගෘහයක් දරුවනේ සකස් කිරීමට සුදුසුයි. මේ බලන්න දරුවනේ
මැදරට හෝ උඩරට තෙත් කලාපයේ සඳහා පූර්ණ ලෙස ආවරණය කරන ලද ගෘහයක්. ඒ කියන්නේ හරිතාගාරයක් සුදුසුයි නේ දරුවනේ. ඒ වගේම පහතරට තෙත් කලාපයේ හෝ අතරමැදි කලාපයේ සඳහා දරුවනේ පහතරට තෙත් කලාපයේ හෝ අතරමැදි කලාපවල දරුවනේ අපිට අර්ධ ලෙස ආවරණය කරන ලද ගෘහ යොදා ගන්න පුළුවන් පුතේ. අර්ධ ලෙස ආවරණය කරන ලද ගෘහ යොදා ගන්න පුළුවන් පුතේ. එම ගෘහවල වහලේ කියද්දැති ආකාරයට හෝ මුදුන්වා කවුළු සහිතව ස්ථාපිත කරන්න පුළුවන්. කියද්දැති ආකාරයට මුදුන්වා කවුළු සහිතව සකස් කරන්න පුළුවන්. අන්න බලන්න භූමියේ දිශානතිය බදරුවේ. ඒ දිශානතිය වැදගත් වෙනවා. අපි අර ඔබට කියන්නේ දැන් කාලගුණ නිරීක්ෂණ මධ්‍යස්ථානයක නේද? අපි කිව්වේ සිද්ධාන්තවල කියලා දීද්දි ඔබට කිව්වා මතක ඇති. ශූර්ය විකිරණමානය හා ශූර්ය දීප්තමානය ස්ථාපිත කරන විදිහ කිව්වේ. පොළොව මට්ටමේ ඉඳන් මීටර 1.5ක් උසින් කුළුණක් මත නේද දරුවනි? නැගෙනහිර හා බටහිර දිශාවට පිහිටන සේනියද පුතේ දිශානතිය ඔස්සේ තමයි ස්ථාපිත කරන්නේ. එනම් පුතේ අපි මතක තියාගන්න පිළිතුර හරියටම පිළිතුර විතරයි යන්නේ සිද්ධාන්ත කොටස් වල අපි සාකච්ඡා කරපු ආකාරයට මේ විශේෂයෙන්ම සමාලෝචන ප්‍රශ්න වල දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ පුතේ. දිශානතිය සලකපු අපි දවස මුළුල්ලේම සූර්යාලෝකයේ ලැබෙන ආකාරයටයි පුතේ ස්ථාපිත කරන්න ඕනේ අපි දන්නවා. එහෙනම් මතක තියාගන්න දරුවනේ ව්‍යුහයේ ඉදිකිරීමේදී දිවා කාලයේ මුළුල්ලේම ආලෝකය ලබාගත හැකි පරිදි මේ ව්‍යුහයේ ඉදිකිරීම සිදු කරන්න ඕනේ දිශානතිය නිවැරදිව අපි තෝරාගෙන සිදු කරන්න අවශ්‍යයි දරුවෝ. හරි. ව්‍යුහයට ගැලපෙන ආලෝක තත්ත්වය ගැන කතා කරන්න ඕනේ දරුවෝනේ. එහෙනම් උස් ශාකවියන් මගින් පුතේ මතක තියාගන්න මේ භූමිය උස් ශාකවියන් මගින් ඒ වගේම බාහිර ඉදිකිරීම ගොඩනැගිලි වැනි දේවල් තියෙනවා. පර්වත ගොඩනැගිලි බාහිර ඉදි කරපු ඉදිකිරීම උස් වියන් ස්තර සහිත ශාක වලින් පුතේ වැහෙනවනේ. අන්නේ ආලෝකයේ ලැබීමට බාධාවක් නොවන ස්ථානයක ව්‍යුහය ස්ථාපිත කිරීම ඉදිකිරීම සඳහා තෝරගන්න ඕනේ පුතේ. හොඳට මතකයි නම් බාධක මගහරවමින් දරුවනේ මේ ආරක්ෂිත වී ස්ථාපිත කිරීම සඳහා සුදුසු භූමිය තෝරා ගන්න අවශ්‍යයි. ඉදිරියට යන්න. භූමියේ ස්වභාවය අධික බෑවුම් රහිත සමතලා භූමියක් තමයි දරුවනේ උචිත වෙන්නේ. බෑවුම් රහිත සමතලා භූමියක් තමයි උචිත වෙන්නේ. එහෙම නැත්නම් අපි භූමිය සමතලා කරලා පුතේ භූමිය සමතලා කරලා ලෙවල් කරලා පිහිටි භූමිය දක්වා කොන්ක්‍රීට් කණු යොදාගෙන උවත් අපිට ව්‍යුහය උදි කරන්න පුළුවන්. භූමිය සමතලා කරලා අපිට කොන්ක්‍රීට් යොදාගෙන පිහිටි භූමිය දක්වා ස්ථිරව මේ ව්‍යුහය ඉදි කරන්න පුළුවන්. සුළං දිශාව හා සුළඟේ ප්‍රවේගය මතකද අපිට මේක අපි කතා කරා. අපිට සුළං වලින් බාධාවක් තියෙනවා නම් බැරි වෙලාවත් මේ භූමියේ ප්‍රදේශයට එතන අපිට ඉදි කරන්න අවශ්‍යම නම් සුළං බාධක යොදා ගන්න පුළුවන් දරුවනේ. wind barriers යොදා ගන්න පුළුවන්. වැටවල් අර භෝග වැටවල් එහෙම යොදාගෙන ඔබට මතක ඇති අපි සුළං බාධක යොදාගත්තා. දැන් ඔබට මතක නම් මෙන්න මේ ආකාරයට ආරක්ෂිත ගෘහය තියෙනකොට ඔබට මතක ඇති ඉදිරියෙන් අපි මෙහෙම ගෘහයේ ඉදිරියෙන් රයිට් අපි මේ පැත්තේ මේ අතර පෙන්නන්නම් මෙහෙම ගෘහයේ ඉදිරියෙන් වැටවල් ගහලා ඔබට මතකද? අපි දැන් දුරින් මේක ගෘහයේ තියෙනවා කියලා උපකල්පනය කරොත් මේ විදියට මේ නේ දරුවනේ මේ විදියට බාධ සුළං බාධක මේ වයි මේ ශාකේ ඉදි කරලා තිබ්බා. ශාකේ ඉදි කරලා තිබ්බා නේ දරුවනේ සුළං බාධක මෙන්න මේ ආකාරයට ඔබට මතක ඇති. අපි සිද්ධාන්ත පාඩම් වල කතා කරා දරුවනේ. ගෘහයට ඉදිරියෙන් අපි මේ ගෘහය ආවරණය වන විදියට සුළං බාධක යොදලා මේ ආකාරයට සකස් කරලා තිබ්බා. එහෙනම් අධික සුළං ලැබෙන ස්ථානවල හෝ සුළං දිශාව මගහරවා තමයි අධික සුළං ලැබෙන ස්ථාන මගහරින්න ඕනේ. එහෙම නැත්නම් සුළං දිශාව මගහැරලා තමයි දරුවනේ ව්‍යුහය ස්ථාපිත කරන්න ඕනේ. අවශ්‍ය නම් සුළං බාධක යොදා ගැනීමෙන් අපිට ව්‍යුහය ස්ථානගත කරන්න පුළුවන් මේ ආකාරයට. සුළං බාධක ඉදිරියෙන් මේ ඉදිරියෙන් යොදාගෙන තියෙන ගෘහයට ඉදිරියෙන් යොදාගෙන තියෙන දරුවනේ මත දැන් අවශ්‍ය නම් සුළං බාධක යොදා ගැනීමෙන් අපිට ව්‍යුහය ස්ථාපිත කරන්න හැකියාව තියෙනවා. පසේ තත්ත්වය අන්න බලන්න. ජල වහනය සතුටුදායක ස්ථානයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ පුතේ පසට වැටෙන ජලයේ ක්‍රමානුකූලව ජලය බැහැලා යන්න ඕනේ පුතේ. ජලයේ රැඳිලා තියෙනවා නම් නිතරම ජලයෙන් යටවන ස්ථානයක් නම් පුතේ එතන අපිට වැඩ කරන්න බැහැ. එතන රෝග පලිබෝධ ව්‍යාප්ත වෙන්න පුළුවන්, පැතිරෙන්න පුළුවන් නේද පුතේ? වැඩ කටයුතු කරන්න ගෘහය තුළට ඇතුළු වෙන්න මොකක්වත් කරන්න අපිට බැහැ. එහෙනම් මතක තියාගන්න ජල වහනේ සතුටුදායක භූමියක් වෙන්න ඕනේ. පසේ තත්ත්වය බලන අනිවාර්යෙන් වැදගත්. ජල වහනේ හොඳින් සිදුවන භූමියක් වෙන්න ඕනේ පුතේ. වගා මාධ්‍ය ලෙස ගෘහය තුල තියෙන පස භාවිතා කරනවා නම් පුතේ
වගා මාධ්‍ය විදියට ගෘහයේ ස්ථාපිත කරලා තියෙන තැන ගෘහය ඇතුලේ පස භාවිතා කරනවා නම් පුතේ මේ පසේ තත්ත්වය පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕනේ. පාංශු අයනේ, පාංශු ව්‍යුහය, මේ පාංශු ඝනත්වය. ඒ වගේම අපිට පසේ මොකද්ද පුතේ සවිවරතාවය සම්බන්ධයෙන් අපිට කටයුතු කරන්න වෙනවා. පසේ තත්ත්වයේ මේ පාංශු සාධක පිළිබඳ. මොකද පාංශු ජනන නේද පුතේ පස මගින් රෝගකාරක ඇති වෙන්න පුළුවන් පුතේ. අපි දන්නවා රෝගකාරක ශාක රෝග විදියට අපි බැක්ටීරියා, දිලීර, වෛරස්, ෆයිටෝප්ලාස්මා, වටපණු වගේ රෝග තත්ත්ව වලට පාත්‍රී වෙන්න පුළුවන් පුතේ. එහෙනම් පුතේ වගා මාධ්‍ය විදියට ගෘහය තුල තියෙන පස භාවිතා කරනවා නම් බලන්න පසේ භෞතික, රසායනික, ජෛවීය තත්ත්ව නේද දරුවනේ යෝග්‍ය තත්ත්ව පරාසයක තියෙන්න ඕනේ. පසේ භෞතික ලක්ෂණ වල තමයි පුතේ අපි කිව්වේ පාංශු වයනේ, පාංශු ව්‍යුහය, පාංශු ඝනත්වය, පාංශු සවිවරතාවය. නිදරුවනි භෞතික ලක්ෂණයට තමයි පසේ විද්‍යුත් සන්නායකතාවය ගැන අපි කතා කරා. ඒ වගේම රසායනික ලක්ෂණ pH යගේ භෞතික ලක්ෂණ වලට උෂ්ණත්වයත් කතා කරා. රසායනික ලක්ෂණ වල තමයි පසේ pH යගේ පසේ කැටයන් හෝමාරුදාරිතාවය එහෙම කතා කරේ දුවේ පුතේ. පාංශු ජෛවීය ලක්ෂණ අර්ථය අපි පාංශු ජීවීන් ගැනයි කතා කරේ දරුවනි. එහෙනම් මේ ලක්ෂණ පිළිබඳව ඒ වාගේ තත්ත්වයේ යෝග පරාසයක තියෙන්න ඕනේ. හොඳ දරුවනේ ඒ වගේම මේ වගා ව්‍යුහය තුල ආරක්ෂිත ව්‍යුහය තුල භෝග වගා කිරීමට කෘත්‍රිම මාධ්‍ය භාවිතා කරනවා නම් පුතේ ආටිෆිෂල් මීඩියා එකක් භාවිතා කරනවා නම් අපි නේද දරුවනේ රොක් වූල්, ග්ලාස් වූල් නේද දරුවනේ ඒ වගේම කොකෝ ෆීඩ් භාවිතා කරනවා නම් අපි කොහු කෙන්දි කොහුබත් භාවිතා කරනවා නම් කෘත්‍රිම මාධ්‍ය බොරළු, වැලි වගේ දේවල් භාවිතා කරනවා නම් ව්‍යුහ තුල භෝග වගා කිරීමට කෘත්‍රිම මාධ්‍ය භාවිතා කරනවා නම් ළමයි පසේ තත්ත්වයේ සැලකීමට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද උසස් තත්ත්වයේ නිෂ්පාදනය කරන මේ මාධ්‍ය ජීවාණු හරණය කරලා ලබා ගන්න. හරි. අපි ඉදිරියට යන්න දරුවෝ. ලබාගත හැකි ජල ප්‍රමාණය හා ගුණාත්මක බව පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ පුතේ. මොකද අනිවාර්යෙන් අපි මේ සපයන්න ඕනේ ජලය. ජල සම්පාදන කටයුතු සඳහා ජලය ඉපේ පුතේ. මේ ආරක්ෂිත ගෘහයේ ටනල් එකට බිඳුව හරි විසුරුම් හරි අපි කියපු මේ ශුද්ධ ජල සම්පාදන ක්‍රම දෙකෙන් එකක් නේ පුතේ මේකට පද්ධතියක් ස්ථාපිත කරන්න ඕනේ. ජලයත් එක්ක පොහොර සපයනවා අපි. එහෙනම් පුතේ ඒ වගේම විශේෂයෙන්ම මේක මේ කොළ එළවලු පලා වර්ග මේ සලාද වගේ වගා කරනවා. ඉතින් අනිවාර්යෙන් මේ සඳහා ඊටාම පිරිසුදු තත්ත්වයේ ජලය භාවිත කරන්න ඕනේ අපි කියලා තියෙනවා දන්නවනේ. ඒව අමුයෙන් අපි සලාද හල්ලා වගේනේ කන්නේ. රයිට් විශේෂයෙන් මතක් කරගන්න. ගුණාත්මක ජලයේ ප්‍රමාණාත්මකව වසර පුරා ලබාගත හැකි ස්ථානයක් වෙන්න ඕනේ දරුවනේ. ගුණාත්මක ජලයේ අවශ්‍ය ප්‍රමාණයට මේ භෝග වගා කටයුතු කරන්න එපා. ඒක නිසා වසර පුරා ගුණාත්මක ජලයේ ප්‍රමාණාත්මකව ලබාගත හැකි ස්ථානයක් වෙන්න ඕනේ පුතේ. වෝටර් සෝස් එකක් අපිට තියෙන්න ඕනේ පුතේ. ජල ප්‍රභවයක් අවශ්‍යයිනේ. ඒ ආසන්නයේ. එහෙනම් ඒ වගේම ජලයේ pH 5 7 අතර පවත්වා ගත යුතුයි පුතේ. විද්‍යුත් සන්නායකතාවයේ පුතේ මීටරයට ඩෙසිසීමන් 2ක අගයක පවත්වා ගැනීම වඩා යෝග්‍යයි පුතේ. මතක තියාගන්න. pH කොච්චරද දරුවනි? pH යගේ 5 7 අතර ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ටිවිටි EC අයන සාන්ද්‍රණය බලන්න නේද පුතේ? මීටරයට ඩෙසිසීමන් 2ට වඩා අඩුවේ. right less than greater than මාක් එක දානවා. EC අඩුයි 2ට වඩා මීටරයට ඩෙසිසීමන්. right 2ට වඩා අඩුවෙන් පවත්වා ගන්න අවශ්‍යයි දරුවනේ. පාලන කටයුතු පහසු වෙන්න ඕනේ පුතේ ස්ථානේ සිදු කරන්න අපිට. එහෙනම් අමුද්‍රව්‍ය ලබා ගැනීමට වගේම නිපැයුම් ප්‍රවාහනය කරන්න, නිෂ්පාදන ප්‍රවාහනය කරන්න පහසු තැනක් වෙන්න ඕනේ පුතේ. පහසුවෙන් යෑම් කටයුතු කරන්න පුළුවන් තැනක් වෙන්න එපයි. එතන ඉඳන් වගා ශේෂ්ත්‍රයේ ඉඳන් ප්‍රවාහනය කරන්න තියෙන තත්ත්වය පුතේ. දැන් අපි මේක සුපිරි වෙළඳසැල් වලට අපනයනයේ සඳහා නම් එයාපෝට් එකකට, දේශීය වෙළඳපොළ සඳහා නම් මේ සුපිරි වෙළඳසැල් සඳහා අපි මේක ප්‍රවාහනය කරන්න පහසු ස්ථානයක් තෝරගන්න ඉමත් වැදගත් පුතේ. එතන ඉඳන් අපි ආයෙ එන කන්දක් නැගලා ගිහිල්ලා ආයෙ ජලාශයකින් ගිහිල්ලා බෝට්ටුව කරන් ගිහිල්ලා එහෙම බෑ. මේක යන්න පහසුවෙන් යෑම් කරන්න පුළුවන් තැනක් වෙන්න ඕනේ. මොකද මේ කටයුතු වලට අපිට අමුද්‍රව්‍ය සපය ගන්න අවශ්‍යයි පුතේ. පහසුවෙන් අමුද්‍රව්‍ය සපය ගන්න පුළුවන් ප්‍රදේශයක් ස්ථානයක් වෙන්න ඕනේ දරුවනේ. ඒ වගේම අපිට පහසුවෙන් මේක මාකට් එකට ඉමීඩියට්ලි ගෙනියන්න ඕනේ පුතේ. ගැප් එක එහෙම භාවිතා කරනවා නම් යහ කුෂිකාර්මික පිළිවෙත් අනුගමනය කරනවා නම් මෙතනදී එහෙනම් අපිට පහසුවෙන් ඉක්මනින් මේක
ප්‍රවාහනය කරන්න පුළුවන් වෙන්න ඕනේ. වෙළඳ පොළට පහසුවෙන් ළඟා වීමේ හැකියාවක් සහිත ස්ථානයකුයි ආරක්ෂිත ව්‍යුහයක් ස්ථාපිත කිරීම සඳහා අපි ස්ථීරව තෝරගන්න ඕනේ දරුවනේ. එහෙනම් අමුද්‍රව්‍ය ලබා ගැනීමට හා නිපැයුම් කියන මොනවද මේ නිෂ්පාදන? අවසන් නිෂ්පාදන අස්වැන්න ප්‍රවාහනයට මෙන්ම නිරන්තර සුපරීක්ෂාව සඳහා පුතේ නිතර පහසු පරීක්ෂා කරන්න ඕනේ. මේ ගෘහය තුල කටයුතු පුතේ පලිබෝධ පාලන කටයුතු වලට නම් වඩාත් හොඳ සමෝදානිත පලිබෝධ පාලන ක්‍රමවේදයක් සඳහා නම් පුතේ ඒකාබද්ධ පලිබෝධ පාලන ක්‍රමවේදයක් සඳහා නිතර මේ වගා භූමිය නැත්නම් මේ ගෘහය පරීක්ෂාවට ලක් කරන්න පුළුවන් ස්ථානයක් වීමත් අතිශයින්ම වැදගත් වෙනවා පුතේ. ප්‍රශ්න අංක 8ට යන දරුවනේ අපි. ආරක්ෂිත ව්‍යුහ ඉදිකිරීමට යොදාගත යුතු ඉදිකිරීම් ද්‍රව්‍ය ලයිස්තු කරලා ගත කරලා දක්වන්න කියලා පුතේ. මේ ආරක්ෂිත ව්‍යුහ ප්‍රශ්න ලියා ගන්න පුතේ. ප්‍රශ්න අංක 8 ආරක්ෂිත ව්‍යුහ ඉදිකිරීමට යොදාගත යුතු ඉදිකිරීම් ද්‍රව්‍ය ලයිස්තු කරලා දක්වන්න කියලා. ඔබට මතකද දරුවනේ මේ ඉදිකිරීම් ද්‍රව්‍ය ගැන දීර්ඝ වශයෙන් අපි සාකච්ඡා කරා. GI බට අවශ්‍යයි නේද දරුවනේ? GI බට අවශ්‍යයි, සෙවිලි ද්‍රව්‍ය පොලිතීන් නේද දරුවනේ? සෙවිලි ද්‍රව්‍ය පාරජම්බෝල කියන ප්‍රතිරෝධී පොලිතීන්, කෘමි ප්‍රතිරෝධී පාරජම්බෝල කියන ප්‍රතිරෝධී කෘමි ප්‍රතිරෝධී දැල් අවශ්‍යයි දරුවනේ. මේක ස්ථාපිත කරන්න අවශ්‍ය ද්‍රව්‍ය අපි දැන් අපි කියන මූලික ද්‍රව්‍ය නේද දරුවනේ? හරි. ඊට අමතරව අපි දන්නවා මේකට අවශ්‍ය උපකරණ අර පරිසර තත්ත්ව පාලනය කිරීම සඳහා යොදා ගන්න උපකරණ තියෙනවා දරුවනේ. හරි අපි එහෙනම් ක්‍රමානුකූලව බලමු. අපිට මතකයි අපි දන්නවා මොනවද මේ ඉදිකිරීම් ලයිස්තු බලන්න පුතේ. සැකිල්ල සෑදීමට යොදා ගන්න ද්‍රව්‍ය ස්ට්‍රක්චර් එක සැකිල්ල හදන්න යොදා ගන්න ද්‍රව්‍ය ටික දරුවනේ. මේ සැකිල්ල හදන්න යොදා ගන්න ද්‍රව්‍ය GI බට ගැල්වනයිස්ඩ් අයන්, සිංක් ආලේපිත යකඩ ගැල්වනයිස්ඩ් අයන්, GI බට දැව වාහනය වලින් නිර්මාණය කරන ලද L හා H හැඩති ව්‍යුහ. ඇයි දරුවනේ මේ ව්‍යුහය සම්බන්ධ කරන්නේ බට අවශ්‍යයිනේ. සම්බන්ධ කරන්නේ මේ ස්ට්‍රක්චර් එක හදාගන්න. පදම් කළ උණ බම්බුත් යොදා ගන්න පුළුවන් පුතේ. පදම් කළ උණ බම්බුත් යොදා ගන්න පුළුවන්. මේවා විශේෂයෙන්ම දැන් දැව වගේ භාවිතා කරනවා නම් දැව ආරක්ෂක භාවිතා කරන්න ඕනේ. ඒ වගේම ඔබට මතකයි මේ දැව ආරක්ෂක මේ භෝග වලට විස නොවන දේවල් දැව ආරක්ෂක විදිහට යොදා ගන්න ඕනේ. නැත්නම් අපි දන්නවා තෙතමනයත් එක්ක අපි දන්නවා මේ වේයෝ වගේ සත්තු එන්න පුළුවන් පුතේ. දි รา පත් වෙන්න පුළුවන් දරුවනේ. රයිට්. තෙතමනේ ආර්ද්‍රතාවය වැඩි වෙනකොට ගෘහය තුල මේ ලී දැව වලට අපි දන්නවා ඉක්මනින් දි รา පත් වෙන්න පුළුවන්. ඒ නිසා දැව ආරක්ෂක භාවිතා කරලා දැව යොදා ගන්න ඕනේ දරුවනේ. එතනදී මේ යොදා ගන්න දැව ඔබ මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේ දැව ආරක්ෂිත විදිහට යොදා ගන්න රසායනික ද්‍රව්‍ය මේ භෝග වලට විෂ රහිත ඒවා විය යුතුයි විශේෂයෙන්. පදම් කළ උණු බම්බු යොදා ගන්න පුළුවන්. සෙවිලි ද්‍රව්‍ය විදිහට පොලිතීන් පටල දරුවනේ. ඒ වගේම ෆයිබර් ග්ලාස්, පොලිකාබනේට් ඇලුම්නෙට් වීදුරු යොදා ගන්න පුළුවන් සෙවුළු ද්‍රව්‍ය විදිහට. ආවරණ දැල් වර්ග කවර් කරන්න යොදා ගන්න, බිත්ති කවර් කරන්න යොදා ගන්න දැල් වර්ග, සෙවන සැපීමට සෙවන දැල් යොදා ගන්න පුළුවන් දරුවනේ. රයිට්. ෂේඩ් නෙට් යොදා ගන්න පුළුවන්. ඒ වගේම කෘමි ප්‍රතිරෝධී සදා කෘමි ප්‍රතිරෝධී දැල් යොදා ගන්න පුළුවන් දරුවනේ. ඉන්සෙක්ට් ප්‍රූෆ් නෙට්ස් යොදා ගන්න පුළුවන් දරුවනේ. කෘමි ප්‍රතිරෝධී දැල්. ප්‍රශ්නාංක 9කට යන දරුවනේ අපි ආරක්ෂිත ව්‍යුහයක පොළව සැකසීම සිදු කරන ආකාරය කෙටියෙන් පැහැදිලි කරන්න. අංක 9. බොහොම හොඳ කරුණ. ආරක්ෂිත ව්‍යුහයක මේ පොළව සැකසීම සිදු කරන ආකාරය. අපි භූමියේ පිහිටි ආරක්ෂිත ව්‍යුහයේ ස්ථාපිත කරන තැන ව්‍යුහයේ තුල ව්‍යුහයේ වගා භූමියේම ආරක්ෂිත ව්‍යුහය ඔබට මතක ඇති අපි මේ ආරක්ෂිත ව්‍යුහ ඉදිකරන ස්ථානයේ මේ පස භාවිත කරනකොට ඔබට මතක ඇති මේ පසේ තත්ත්වයන් ගැන සලකා බලන්න කිව්වා. දැන් අපි සාමාන්‍යයෙන් බස සකස් කරනකොට භූමිය සකස් කරන ඔබට මතක ඇති මේ තිරස් වගා මලු ක්‍රමේදී ඔබට මතක ඇති දරුවනේ අපි භූමිය පාරජම්බෝල කරන ප්‍රතිරෝධී සුදු පැහැති පොලිතියකින් භූමිය සම්පූර්ණ භූමියම ආවරණය කරලා තමයි ඒ මත තමයි අපි අර වගා මලු තිබ්බේ තිරස් වගා මලු තියලා තිබ්බේ ඔබට මතක ඇති මේ භූමිය සකස් කර ගැනීම අපිට අතිශයින්ම වැදගත් වෙනවා. අපි බලන්න යන්නේ කොහොමද මේ ආරක්ෂිත ව්‍යුහයක පොළොව සැකසීම සිදු කරන ආකාරයේ කෙටියෙන් පැහැදිලි කරන්න කියලා දරුවනේ අපිට තියෙන්නේ. අන්න බලන්න. ආරක්ෂිත ගෘහය තුල පසේ වගා කරනවා නම් අන්නේ කතාව ඒ තුල පාත්ති සකස් කරන්න ඕනේ. අපි දන්නවා සාමාන්‍යයෙන් පාත්ති ගත්තාම සමතලා පාත්ති තියෙනවා දරුවනේ. උස් වූ පාත්ති
මේ හොඳයි වර්ෂාව අධික ප්‍රදේශ වලට අතරමැදි කලාපයට වගේ හොඳයි දරුවනේ. ඒ වගේම අපි මේක ගිල්ලූ පාත්ති හිල්ලූ පාත්ති වගේ නිකන් පේන්නේ නේද දරුවනේ? ගිල්ලූ පාත්ති කියලා අපි අද මේ රයිට් ගිල්ලූ පාත්ති භාවිතා කරන්න පුළුවන් සමතල. හරි. එතකොට ගෘහය තුල හරිද? දැන් විශේෂයෙන් පාත්ති සකස් කළ යුතු අතර ගෘහය තුල වර්ගඵලය අනුව දිග පළල අනුව පුතේ ශ්‍රේෂ්ඨ ඵලය අනුව මේ සකසන පාත්ති වල දිග වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ගෘහය තුල පසෙහි රෝගකාරක ඉන්නවා කියලා අනුමාන කරනවා නම් දරුවනේ නේද පුතේ? වෛරස්, දිලීර, බැක්ටීරියා, ෆයිටෝප්ලාස්මා, වටපණු වගේ හිටියොත් මේක විශාල හානියක් වෙනවනේ පුතේ. අඩු ඉඩක ඒ වගේම සිරස් අවකාශය ප්‍රයෝජනයට ගැනීමට වගා මලු තුල භෝග වගා කරන්න පුළුවන්. පස තුල වගා කරොත් ගැටලු වෙන්නේ. එහෙනම් අපිට වගා මලු තුල වගා කරන්න. ඔබට මතකනේ තිරස් වගා මලු, තිරස් වගා මලු සහ සිරස් වගා මලු භාවිතා කරා. පාංශු රෝග වළක්වා ගැනීම හා වල් බිහිවීම අවම කිරීමට පුතේ අපිට ගෘහය තුල උෂ්ණත්වයේ පාලනයට සුදුසු ඒකට සුදු පැහැති ඉටිරෙදි ඔබට මතකද? සුදු පැහැති ඉටිරෙදි හෝ එක් පැත්තක් කළු හා අනෙක් පස සුදු පැහැති අපි කියනවා ෆොලිමේෂ් මගින් පොළව ආවරණය කරන්න පුළුවන්. මේකත් අපි කිව්වා. මතකද අපි අර ආරක්ෂිත ගෘහ තුල තිරස් වගා මලු සකස් කරනකොට සුදු පැහැති පොලිතීන් වලින් භූමිය ආවරණය කළා. ඒ මත තමයි මේවා මොනවද පුතේ මේ වගා මලු තැබීම සිදු කරේ ඔබට මතක ඇති. ඒකයි මෙතන කියන්නේ. හරි. එහෙනම් පැහැදිලි දරුවා. මෙන්න පුතේ පහසුවෙන් සැලසුම් කරගන්න පුළුවන් ආකාරයේ ආරක්ෂිත ගෘහයක් පොලිතීන් ගෘහයක් පුතේ 17 වැඩි කිරීම 30 දල වශයෙන් වර්ග අඩි 500ක භූමි ප්‍රමාණයක ස්ථාපිත කරලා තියෙන කරන්න අපිට හදා ගන්න පුළුවන් පහසුවෙන් ස්ථාපිත කරන්න පුළුවන් ආරක්ෂිත ගෘහයක්. මේ බලන්න අඟල් එකේ GI බටයි මේ යොදාගෙන තියෙන දරුවනේ ස්ට්‍රක්චර් එක ව්‍යුහය සකස් කරන්න. ඒ වගේම පිවිසුම් කුටීරයක් තියෙනවා. මේ විශේෂයෙන්ම ආවරණය කිරීම සඳහා කෘමි ප්‍රතිරෝධී දැලයි දරුවනේ භාවිතා කරලා තියෙන ගෘහය. මේ කෘමි ප්‍රතිරෝධී දැලයි ගෘහය ආවරණය කිරීම සඳහා යොදාගෙන තියෙන දරුවනේ. ඒ වගේම පාරජම්බූල කියන ප්‍රතිරෝධී මොනවද පුතේ? පොලිතීන් තමයි වහලයට අරගෙන තියෙන පුතේ. සෙවිලි ද්‍රව්‍ය විදිහට මේ බලන්න මේ වහලයට යොදාගෙන තියෙන මේ බලන්න මේ මුදුන් වා කවුලුවක් සහිතව සකස් කරලා තියෙන ආරක්ෂිත ගෘහයක්. මේ මුදුන් වා කවුලුවට තමයි කෘමි ප්‍රතිරෝධී දැලක් දාලා තියෙන මේ මුදුන් වා කවුල මේ මුදින් වා කවුලුවක් සහිතව නේද අර මුදුන් වා කවුලුවක් සහිතව මේ බලන්න ඉහළින් තියෙනවා මේ බලන්න මේ ඉහළුණුත් මේ වා කවුලුට ඉහළින් මේ ඉතුරු වහලේ කොටසක් මේ දාලා තියෙන්නේ. ඒකටත් භාවිතා කරලා තියෙන කවුද මේ පාරජම්බූල කියන ප්‍රතිරෝධී පොලිතීන්. පාරජම්බූල කියන ප්‍රතිරෝධී පොලිතීන් දරුවනේ තෙන්ටත් භාවිතා කරලා තියෙන එකත් මතක තියාගන්න දරුවෝ. මෙතෙන්ටත් භාවිතා කරලා තියෙන මේ දෙකම එකට වෙන්න ඕනේ දරුවනේ මෙතන සහ මෙතන. මේ මෙන්න මේ කොටසටත් පාරජම්බූල කියන ප්‍රතිරෝධී දාලා තියෙන මෙන්න මෙතන පොඩි net එකක් දාලා තියෙනවා මේ මුදුන් වා කවුලුවක් විදිහට. ඒකටත් කෘමි ප්‍රතිරෝධී දැල මේ බිත්ති ආවරණය කරලා තියෙන්නේ කෘමි ප්‍රතිරෝධී දැලකින්. කෘමි ප්‍රතිරෝධී දැල මේ තියෙන කෘමි ප්‍රතිරෝධී දැල. right. පැහැදිලි දරුවෝ. ප්‍රශ්න අංක 10ට යනවා දරුවනේ මේ ආරක්ෂිත ගෘහ තුළ තියෙන උපාංග මොනවාද? අන්න බලන්නකෝ ආරක්ෂිත ගෘහ තුළ තියෙන උපාංග දරුවනේ. මේ එහෙනම් මේ උපාංග ඔබට මතකද? මේ පරිසර තත්ත්ව පාලනය කිරීම සඳහා යොදා ගන්නා උපාංග. අපි යමු කෙලින් මේ ප්‍රශ්නෙට දරුවනේ. ලියා ගන්න දරුවනේ ආරක්ෂිත ගෘහ තුළ ඇති උපාංග මොනවද කියලා. ලී වලින් ගැල්වනයිස් යකඩ කොන්ක්‍රීට් ගඩොල් වලින් තැබූ ආධාරක තියෙනවා දරුවනේ. ආධාරක මත මේ පොට් තියන්න පුළුවන් විදිහට බඳුන් තියන්න පුළුවන් ආකාරයට ඒවා සකස් කරලා තියෙනවා මොනවද දරුවෝ? ලී වලින් ගැල්වනයිස් යකඩ වලින් ගැල්වනයිස් අයන් වලින් දරුවනේ කොන්ක්‍රීට් ගඩොල් වලින් තැනූ ආධාරක. ඒ වගේම පෝෂක සම්සරණ පද්ධති සඳහා දැන් ජල රෝපිත වගාවක නම් පෝෂක ද්‍රාවණයේ සංසරණය වෙනවා දරුවනේ. NFT වගාවකදී ඔබට මතකනේ නොගැඹුරු ඇලියක ඇලිය ආනතෝ තිබිලා ඔබට මතකද? මේ තුලින් පෝෂක ද්‍රාවණයේ සංසරණය වෙනවා දරුවනේ. නැවත මේ පෝෂක ද්‍රාවණ ටැංකිය තුළටම පෝෂක ද්‍රාවණ එනවා සංසරණය වෙන පද්ධතියක් විදියට. වගා පද්ධතියක් විදිහට අපි කතා NFT ගැන කතා කරා. එවැනි පෝෂක සංසරණයේ පද්ධතිය සඳහා ජල පොම්පයක් අවශ්‍යයි දරුවනේ. ඒ වගේම ජල ෆිල්ටර් එකක්, ජල පෙරණයක්, ජල පොහොර සැපයුම් උපකරණ අවශ්‍යයි පුතේ. ජලීතා පොහොර එකට සැපීම කරනකොට නල පද්ධතියක්, දැල් බඳුන් අවශ්‍යයි දරුවනේ. net pot කියලා කියනවා අපි.
ඒ වගේම පෝෂක ගබඩා කරන ටැංකි අවශ්‍ය වෙනවා. පෝෂක ගබඩා ටැංකි අවශ්‍ය වෙනවා දරුවෝ. හරි. මුල් ගිල්ලූ වගාව සඳහා අර ස්ටයිරෆෝම් පෙට්ටියක පියන කපලා ඔබට මතකද පියනේ මේ ආකාරයේ සිදුරු කපලා මේ සිදුරු තුරනේ පැල ගිල්වන්නේ සිදුරෙන්නේ පැලේ ඇතුළට දාන්නේ මුල් ටික ජලයේ ස්පර්ශ වෙමින් තියෙන්නේ මේ පියන තියෙන්නේ පියනින් තමයි පෙට්ටිය වහන්නේ රිජිෆෝම් පෙට්ටියක පියන අපි කපලා පියන මෙහෙම රවුම් කපලා ඒ තුල ඉන්නේ පැල ටික ඇතුළට දාන්නේ එහෙනම් මුල් ගිල්ලූ වගාව සඳහා ස්ටයිරෆෝම් ඒ වගේම නෙට් පොට් දැල් බඳුන් අවශ්‍යයි පැලේ තුල දාලානේ අපි දැල් බඳුන් තුල පැලේ දාලානේ අපි මතකද මේ තුලින් ඇතුළට දාන්නේ එහෙම නැත්නම් ප්ලාස්ටික් කෝප් අවශ්‍ය වෙනවා දරුවනේ ප්ලාස්ටික් කෝප් අවශ්‍ය වෙනවා මේකට රයිට් මුල් ගිල්ලූ වගාව සඳහා ස්ටයිරෆෝම් නෙට් පොට් ප්ලාස්ටික් කෝප් හරි ආලෝකය ලබා දීමට ප්‍රතිදීප්ත පහන් ටියුබ් ලයිට් මතකයි ඔබට ඒ වගේම LED බල්බ් ආලෝකය ලබා දීම සඳහා මේ ගෘහ තුලට යොදා ගන්නවා දරුවනේ අපි දන්නවා ප්‍රශස්ත ආලෝකයක් ප්‍රශස්ත ආලෝක තීව්‍රතාවයක් යටතේ තමයි ප්‍රභා සංශ්ලේෂණය හොඳින් සිදු වෙලා අපිට විශේෂයෙන්ම හොඳ භෝග වර්ධනයක් එක්කම ප්‍රමාණාත්මකව සහ ගුණාත්මකව ඉහළ අස්වැන්නක් ලබා ගන්න නම් ප්‍රශස්ත ආලෝක තීව්‍රතා මට්ටමක් ගෘහය තුල පවත්වා ගන්න ඕනේ ඒක සඳහා කෘත්‍රිම ආලෝකයේ සැපීම සඳහා තමයි ප්‍රතිදීප්ත පහන් ටියුබ් ලයිට් කියලා කියන්නේ ඔබ සහ අපිට LED බල්බ් යොදා ගන්න පුළුවන් දරුවනේ LED පහන් යොදා ගන්න පුළුවන් උෂ්ණත්වයේ ඉහළ නැංවීමට පුතේ හීටර්ස් තාපන දඟර සහිත පද්ධති පාරිසරික තත්ත්ව පාලනය කිරීමට දරුවනේ අපිට soil and air thermometers sensors වැනි සංවේදක වැනි උපාංග භාවිතා කරන්න පුළුවන් වාතාශ්‍රයට පුතේ ventilation fan ඇතුළත රත් වූ වාතය ඉවත් කරන්න exhaust fan දාන්න පුළුවන් පුතේ පිටකර පංකා යොදා ගන්න පුළුවන් ගෘහය තුල වාතාශ්‍රය පාලනය කිරීමට පුතේ ventilation fans දාන්න පුළුවන් පුතේ exhaust fan දාන්න භාවිතා කරන්න පුළුවන් අපි යොදා පෝෂක කළමනාකරණයට පුතේ පෝෂක ද්‍රාවණවල pH මීටරය සහ EC මීටරය දා ගන්න පුළුවන් pH මීටරය සහ EC මීටරය ඔබට මතකද pH අගය 4ත් අතර ප්‍රමාණයකත් මීටරයට ඩෙසිසීමන් දෙකට වඩා අඩුවෙන් තමයි EC පවත්වා ගත යුතු විද්‍යුත් සන්නායකතාව පවත්වා ගත යුතු වෙන්නේ. එහෙනම් පෝෂක කළමනාකරණයේ pH මීටරය සහ EC මීටරය අපිට යොදා ගන්න පුළුවන්. ආර්ද්‍රතාවයේ පාලනයට පුතේ අපිට මිස්ටර්ස් ඒ වගේම ෆොගස් ඒ වගේම ෆෑන් පැඩ් සිස්ටම් භාවිතා කරන්න පුළුවන්. මේවා අපි හොඳට ඉගෙනගෙන තියෙන්නේ. පිළිතුර විතරක් අපි දැනගැනීම ප්‍රමාණවත් මෙතනදී අවශ්‍ය පිළිතුරයි උමනා වෙන්නේ. ආර්ද්‍රතාවයේ පාලනයට පුතේ මිස්ටර්ස් ෆෝගස් වගේම පෑන් පැඩ් සිස්ටම් යොදා ගන්න පුළුවන් ප්‍රශස්ත තෙතමන පත්‍යක් පවත්වා ගැනීම. ජල සම්පාදනයට අපි දන්නවා ඩ්‍රිප් ඇන්ඩ් ස්ප්‍රින්ක්ලර් ඉරිගේෂන්. ඒ කියන්නේ බින්දු හෝ විසුරුම් ජල සම්පාදනය භාවිතා කරන්න පුළුවන්. ඒක තමයි වඩාත්ම කාර්යක්ෂම ජල සම්පාදනයේ පුතේ ජල කාර්යක්ෂමතාවය නැත්නම් ජල සංරක්ෂණය සඳහා කාර්යක්ෂම ජල සම්පාදන පද්ධති දෙකක් බින්දු සහ විසුරුම් ජල සම්පාදනය කියලා කියන්නේ. හරි. ඒ වගේම ජල කරාම අවශ්‍යයි පුතේ පාර්ශ්වික නල අවශ්‍යයි ප්‍රධාන නල වලින් ගලාගෙන යන ජලයේ පාර්ශ්වික නල අවශ්‍යයි බඳුන් තුලට ගමන් කිරීමට ඒකයි කරාම පාර්ශ්වික නල තවාන් පැල නිපදවන්න පුතේ ඇයි මේ තවාන් වල නිපදවා ගන්න පැලනි පුතේ මේ ගෘහය තුල අපි සංස්ථාපනය කරන්නේ ජල රෝපිත වගා මාධ්‍ය තුල සංස්ථාපනය කරන්නේ තවාන් තුල නිපදවා ගත්ත පැලනි පුතේ ඔබට මතකද ස්පොන්ජ් තවාන් වල පැල නිපදව ගත්තා අපි ඉතින් මේ පැල තමයි සංස්ථාපනය කරන්නේ එහෙනම් තවාන් පැල නිපදවීමට තවාන් තැටි අවශ්‍යයි දරුවනේ ප්ලාස්ටික් නැත්නම් ස්ටයිරෆෝම් ඒ වගේම ප්ලාස්ටික් තැටි පෙති ආකාර කොහොබත් මේ නේද පුතේ පැලට් එකක් ඒ පෙලට් එකක් දාලානේ කොහොබත් පෙලට් එකක් දාලානේ ඒ තුලනේ බීජ සංස්ථාපනය කරන්නේ අපි ඒවනේ නේද පුතේ අපි බීජ මුල් බීජ පත්‍ර දෙක වෙනකොට ඒ තුලට පෝෂක මාධ්‍ය දාලා යම් මට්ටමකට වර්ධනය කරගත්තට පස්සේනේ අපි ඒව අර මේ ගෘහය තුල සංස්ථාපනය කිරීමට යොදාගන්නේ අපි ඒ දක්වා අපි ඒවර සිද්ධාන්ත පාඩම් වල විස්තරාත්මකව දුල පුතාත් එක්ක සාකච්ඡා කරලා තියෙන දරුවනේ වැල් පුහුණු කිරීම විශේෂයෙන්ම මොන වගේද පුතේ තක්කාලි වල අපි දන්නවා මේ කඳක ඒ වගේ ධාරක ශක්තිය ධාරණ ශක්තියක් නැහැනේ පුතේ දරාගෙන ඉන්න පුළුවන් ශක්තිය නැහැ විශේෂයෙන්ම දුර්වල කඳන් සහිත ශාක වගා කරනකොට අපි විශේෂයෙන්ම මොනවද පුතේ මේ පිපිඤ්ඤා සලාද වර්ග නේද පුතේ ගර්කින් පිපිඤ්ඤා ඒ වගේම තක්කාලි වල මේ කඳන් අපි දන්නවා පුහුණු කිරීම සිදු කරන්න ඕනේ ඒවා කඳන් ඉහළ වහලේ තුල අපි වහලේ කොටස් තුල ගැට ගහලා සකස් කරන්න ඕනේ පුතේ එහෙනම් ඒ සඳහා අපිට කම්බි මුදු රෙදිපටි මේ කඳ ආධාරක ප්ලාස්ටික් උපාංග දරුවනේ වහලයට සවි වෙන කප්පි ඒ හරහා තමයි සම්බන්ධ කරන්නේ ඒවා අවශ්‍ය වෙනවා. පැල හිටුවන් අපි අර
බඳුන් තවන් තුල හදාගත්ත පැල හිටවන්න මොනවද පුතේ යොදාගන්නේ? වගා මලු යොදා ගන්න පුළුවන්. වගා මලු. ඝන කොහුබත් වගා වීහුව, ප්ලාස්ටික් බඳුන් වගා කිරීම සඳහා මොනවද? පැල සිටුවීමට වගා මලු, ඝන කොහුබත් වගා වීහුව, ප්ලාස්ටික් බඳුන් යොදා ගන්න පුළුවන් ගෘහය තුල. පරාගණය සිදු කරන තක්කාලි අනිවාර්යෙන් පරාගණය කරන්න එපයි. පොලිනේටර්ස් කියන උපකරණ යොදා ගන්න පුළුවන් අතින් පරාගණය සිදු කිරීම සඳහා. පොලිනේටර්ස් යොදා ගන්න පුළුවන්. පාදෝවන ව්‍යුහ කෘමි බාධක අත්තිස්නා අතින් ස්ප්‍රේ කරනවා කෘමි බාධක විදියට අපිට අර කෘමින් ඇලවා ගැනීමට කෘමි බාධක අපි යොදාගන්නේ කෘමි බාධක අත්තිස්නා නේද පුතේ ඒ වගේම පළ දැමීමට කූඩ නෙලන පළ දාන්න කූඩ පාදෝවන ව්‍යුහ පුඩ් බාත් යොදා ගන්න පුළුවන් පුඩ් බාත් එකකට බැහැලානේ පුඩ් බාත් එකක් සකස් කරලා ඒකට ක්ලෝරින් දීලා දාලා අපි පුඩ් බාත් එකකට බැහැලා තමයි ගෘහය තුලට ඇතුල් වෙන්නේ. ඒකට කකුල වල තියෙන විස බීජ නාශනය සිද්ධ වෙනවා. ඒකටයි පාදෝවනයක් පුඩ් බාත් එකක් කියලා කියන්නේ. අපි දන්නවා. කෘමි බාධක අත්තිස්නා අතින් ඉසිම සිදු කරන්න පුළුවන් අපිට ඒ වගේ දේවල් පලිබොදුනාශක වගේ ඉහින්න පුළුවන් අතින් අත්තිස්නා බඳුන් භාවිතේ ඒකට පළ දැමීමට කූඩ පළ නිසියාකාරව රැගෙන යන්න දාන්න අස්වැන්න නෙලාගත්ත පළ දාන්න නේද අස්වැන්න දාන්න කූඩ අවශ්‍ය වෙනවා දරුවනේ. හොඳයි දරුවනේ ආදරණීය දුවල පුතාලත් එක්ක අපි මේ උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදයේ 12 වෙනි ශ්‍රේණිය අවසන් ඒකකයේ දරුවනේ 11 වෙනි ඒකකයේ සමාලෝචන ප්‍රශ්නයි සාකච්ඡා කරමින් ඉන්නේ. දයාබර දුවල පුතාලත් එක්ක මේ වෙනකොට අපි සමාලෝචන ප්‍රශ්න 10ක් සාර්ථකව සාකච්ඡා කරලා අවසන් දරුවනේ. ඔබත් අපිත් එක්කම අපි දන්නවා මේ දේ කරනවා ලියනවා උත්තර ලියනවා ප්‍රශ්න ලියාගෙන පිළිවෙලට වැඩේ කරගෙන යනවා දුවේ පුතේ. එහෙනම් අපි බලාපොරොත්තු වෙනවා දුවල පුතාලත් එක්ක ඊළඟ කොටසෙන් ඉතිරි සමාලෝචන ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා දරුවනේ.